right බලන්න අපිට කියනවා පළවෙනි ප්‍රශ්නේ LKS 1 මූල්‍ය ප්‍රකාශන ඉදිරිපත් කිරීම ප්‍රමිතියට අනුව පහත කවර ප්‍රකාශයක් නිවැරදි වේද කියලා අහන්නේ මුදල් ප්‍රවාහ ප්‍රකාශයේ හැරෙන විට අනිකුත් සියලු මූල්‍ය ප්‍රකාශන උපචිත පදනම මත පිළිල කරයි. ඔව්. ඒක හරි. ඊට පස්සේ ඊළඟට දැන් ෆෝන් පැත්තකින් තියලා වැඩේ පටන් ගමු. දැන් මම පේපරේ කියවනවා. එතකොට ඔයා තාම ෆෝන් එකේ. එතකොට ඔයා තාම පේපරේ අතර අරගෙනත් නැහැ. ටියුට් එක නෙමෙයි පුතා පේපරේ. හොයන්න ඉක්මනට. හරිද? මම උගන්වලාට මට කෑ ගහන්න බයින්න බෑ. ඒක නිසා වැඩි උමනාවෙන් උනන්දුවෙන් අඩුපාඩු ටික හදාගන්න. බෝඩ් එකේ හදන විදිය බලලා. මුදල් ප්‍රවාහ ප්‍රකාශයේ හැරෙන විට අනිකුත් සියලු මූල්‍ය ප්‍රකාශන උපචිත පදනම මත පිළිල කරයි. හරි. වාර්තාකරණ එකයක් අනිවාර්යයෙන්ම වර්ෂයක කාලච්ඡේදය සඳහා මූල්‍ය ප්‍රකාශන පිළිල කර යුතුයි. වර්ෂයක කියලා නෑ කාලච්ඡේදයක් කියලා කියන්නේ අපි. ඒක වර්ෂයක් කියලාම අනිවාර්ය කරලා නැහැ. එහෙම කියන්නේ අපි. කාලච්ඡේදයක්. වර්ෂයක් කියන කතාවක් නැහැ. වෙනත් ගිණුම් කරන ප්‍රමිතියකින් අවසර දී නොමැති විට වත්කම් වගකීම් ආදායම් වියදම් එකිනෙකට හිලව් නොකළ යුතුයි කියලා ප්‍රමිතියෙන් කියනවා. එහෙනම් උත්තරේ වෙන්න ඕන A හා C කියන අංක 4 කියන එක. ප්‍රශ්න අංක 2 3 සඳහා පිළිතුරු සැපීමට පහත් තොරතුරු භාවිතා කරන්නලු. ඔබට කියනවා කවිද විසින් 2023 1 දින වෙළඳ ව්‍යාපාරයක් ආරම්භ කරන ලද අතර එම් ව්‍යාපාරයේ ජනවාරි මාසය තුල පහත ගනුදෙනු සිදු වී ඇත. කියලා ඔබට ගනුදෙනු 5ක් දීලා තියෙනවා. ඔබෙන් ඉල්ලනවා පළවෙනි එක ඉහත ජනවාරි මාසය තුල සිදු වූ ගනුදෙනු මගින් ව්‍යාපාරයේ වත්කම් වගකීම් හිමිකම් ශේෂයන්ට වන බලපෑම නිවැරදිව දක්වා ඇති පිළිතුර. ඉතින් අපි ඒකට වත්කම් සමානයි වගකීම් ධන හිමිකම් right ඊට පස්සේ තුන්වෙනි ප්‍රශ්නෙන් අහන්නේ එක් ගනුදෙනුව ගිණුම්ගත කිරීමේදී උපයෝග කරගන්නා ගිණුම් කරන සංකල්පය පිළිවෙලින් දක්වන්න කියලා right පළවෙනි එක බලන්න කවිදු විසින් රුපියල් 1,50,000ක මුදලක් ව්‍යාපාරයට යෙදවීම. එතකොට මුදල් කියන වත්කම 1,50,000කින් වැඩි වෙනවා අයිතිකරණ යොදවන්න හිමිකමත් 1,50,000කින් වැඩි වෙනවා. එතන අයිතිකරු ව්‍යාපාරයට සම්පත් යොදවනකොට අපි ව්‍යාපාරයේ අයිතිකරුගෙන් වෙන්වෙච්ච ස්වාධීන ඒකයක් කියලා සලකනවා. ඒක සංකල්පය තමයි එතන බලපෑමක් වෙන්නේ. දෙක 1,20,000ක් වටිනා මෝටර රථයක් අත්පිට මුදලට මිලදී ගැනීම. 1,20,000ක් වටිනා මෝටර රථයක් අත්පිට මුදලට ගත්තොත් මුදල් කියන වත්කම 1,20,000කින් අඩු වෙලා මෝටර රථ කියන වත්කම 1,20,000කින් වැඩි වෙනවා. වත්කමක් ගත්ත වටිනාකමට පොත්වල සටහන් කරන්න කියලා ඓතිහාසික පිරිවැය සංකල්පයෙන් කියනවා. තුන්වෙනි එක පෙබරවාරි මාසයේ විකුණුම් වෙනුවෙන් 20,000ක අත්තිකාරමක් ලැබීම. එතකොට ව්‍යාපාර සල්ලි නිසා මුදල් කියන වත්කම 20,000කින් වැඩි වෙනවා. හරිද? අත්තිකාරමක් නෙලැබෙන්නේ. ඒක මේ අපේ කාලච්ඡේදයට අදාළ එකක් නෙමෙයි ඉදිරි කාලච්ඡේදයට අදාළ එකක් හම්බෙන්නේ. ඒක අපිට වැඩිපුර ලැබිච්ච මුදලක් වගකීමක්. එහෙනම් වගකීම් කෙලින් ධන 20,000 එන්න ඕන. උපලබ්ධි සංකල්පයට අනුව අපි අයභාරය හඳුනා ගන්න ඕනේ. සේවාවක් සම්බන්ධයෙන් නම් සත්‍ය වශයෙන්ම සේවාව සපයපු වෙලාවේ විකුණුමක් සම්බන්ධයෙන් නම් භාණ්ඩ විකුණුමක් සම්බන්ධයෙන් නම් ඒ භාණ්ඩවල අවදානම සහ ප්‍රතිලාභය ගැනුම්කරුට මාරු වුණ වෙලාවේ තමයි අපි ආදායම කියලා හඳුනා ගන්න ඕනේ. ඒතර මෙතන තාම භාණ්ඩවල අවදානම් ප්‍රතිලාභය ගැනුම්කරුට මාරු වෙලා නැහැ. ඒක නිසා අපිට විකුණුම් කියලා ගිණුම්ගත කරන්න විදිහක් නැහැ. උපලබ්ධි සංකල්පය තමයි එතනට බලපාන්නේ. හතරවෙනි එක මෝටර රථයේ 1000කින් ෂේ වීම. මෝටර රථයේ 1000කින් ෂේ වුණොත් මෝටර රථ කියන වත්කම 1000කින් අඩු වෙනවා. ෂේ කියන්නේ වියදමක් නිසා හිමිකමත් 1000කින් අඩු වෙනවා. right. ලාභය ගණනය කරනකොට ආදායම් උපයන්න දායක වෙච්ච සියලු වියදම් අඩු කරන්න ඕන කියලා ගැලපුම් සංකල්පයෙන් කියනවා. ඒතර මෙතනට ගන්න වෙන්නේ අපිට ගැලපුම් සංකල්පය. පස්වෙනි එක ජනවාරි මාසයට අදාළව ව්‍යාපාරයේ විදුලි බිල්පත
ලැබීම විදුලි බිල්පත ලැබීම විදුලි බිල්පත ලැබීම කියලා කියන්නේ. එතකොට වගකීම වැඩි වෙනවා තාම ගෙවලා නැහැනේ. වගකීම වැඩි වෙනවා 3000කින්. වියදම නිසා හිමිකම අඩු වෙනවා 3000කින්. සල්ලි වලින් ගෙව්වේ නැති වුණාට අපි ඒක වියදම කියලා සලකනවා. උපචිත සංකල්පයට අනුව මුදලින් ගෙව්වා හෝ නොගෙව්වා කාල සීමාවට අදාළ ප්‍රමාණය අපි වියදම කියලා හඳුන ගන්න ඕන. එහෙනම් පුතා 3ට උත්තරේ අංක 3. 2ට උත්තරේ මේ ටික සුළු කරලා ගන්න තියෙන්නේ. ඔය ටික සුළු කරුවාම පුතා 2ට උත්තරේ එනවා. මෙතන 1,69,000ක් එනවනේ. right. ඊට පස්සේ මෙතන එනවා 23,000ක්. මෙතන සුළු කරුවාම එනවා 1,46,000ක්. එහෙනම් 2ට උත්තරේ 2. right. 3ට උත්තරේ 3. ඊට පස්සේ ඊළඟට ප්‍රශ්නාංක 4 සහ 5 සඳහා පිළිතුරු සැපීමට පහත් තොරතුරු භාවිතා කරන්නලු. 100%ක වැක් සඳහා ලියාපදිංචි වී ඇති සකුණගේ ව්‍යාපාරයේ 2023 3 දින ලකුණු කළ මිල 50,000ක් වූ භාණ්ඩ 110ක වෙළඳ වට්ටමකට හා 115ක වැක් ප්‍රතිශතයකට යටත්ව අරුණ සමාගමෙන් ණයට මිලදී ගන්නා ලදී. අනතුරුව 2023 9 දින පිරිවැය 30000ක් වූ භාණ්ඩ වැට් ඇතුළත් මිල 46000ක් ලෙසට සටහන් කර කරුණාගේ ව්‍යාපාරයට අත්පිට මුදලට විකිණීය. 2023 3 දින අරුණ සමාගමට ගෙවී යුතු මුදල 105ක වට්ටමකට යටත්ව පියවන ලදී කියලා කතාව දීලා ඔයාට කියනවා ඉහත ගනුදෙනු සිදු දින අනුපිළිවෙලින් සකුණගේ ව්‍යාපාරයේ සටහන් කිරීමට අදාළ මූලික පොත් වන්නේ හරිද? ඒ ඉහත මාර්තු මාසය තුල සිදු ගනුදෙනු මගින් සකුණගේ ව්‍යාපාරයේ සුද්ධ ලාභයේ සිදුවන බලපෑම අහනවා. right. ඊළඟට දැන් ඔන්න බලමු අපි දැන් අපෙන් අහන ප්‍රශ්න එකක් අහනවා මූලික පොත් අහනවානේ. ඊට පස්සේ සුද්ධ ලාභයට වන බලපෑම අහනවා. බලන්නකො දැන් පළවෙනි එක 115ක වැට් සඳහා ලියාපදිංචි වී ඇති සකුණගේ ව්‍යාපාරයේ 2023 3 දින ලකුණු කළ මිල 50,000ක් වූ භාණ්ඩ 110ක වෙළඳ වට්ටමකට හා 115ක වැට් ප්‍රතිශතයකට යටත්ව ණයට මිලදී ගන්නවා. එතකොට ණයට මිලදී ගත්තාම අපිට අවශ්‍යයි ගැනුම් ජේර්නලයේ සටහන් කරන්න. ගැනුම් ජේර්නලය ඕන. right. හරි. ඊට පස්සේ ඊළඟට කියනවා මෙන්න මෙහෙම ණයට බිඳ ගන්න. අනතුරුව 2023 3 9 දින පිරිවැය 30000ක් වූ භාණ්ඩ වැට් ඇතුළත් මිල 46000ක් ලෙසට සටහන් කර කරුණාගේ ව්‍යාපාරයට අත්පිට මුදලට විකිණීය. අත්පිට මුදලට විකුණාම සල්ලි එනවනේ. එහෙනම් මුදල් ලැබීම් ජේර්නලය. දැන් එතන ලාභයට වෙන බලපෑමක් තියෙනවා. මොකද භාණ්ඩ විකුණුවානේ. අපි විකුණන්න හිටපු 100ට 15ක වැට් බද්දක් එකතු කරලා 115ට විකුණපු වගේ තමයි ඔබට ඔය දීලා තියෙන්නේ 46000යි කියලා. එහෙනම් 46000 115න් බෙදලා 100න් වැඩි කෙරුවොත් එනවා පුතා කීයයි කියලාද 40000යි කියලා. 15න් වැඩි කෙරුවොත් එනවා වැට් අනුපාතය වැට් ප්‍රතිශතය එනවා වැට් ගාන 6000යි කියලා. එහෙනම් 40000ට මිල ලකුණු කළ භාණ්ඩ තමයි
6000ක වැට් බද්ද එකතු කරලා 46000ට විකුණුවේ. එතකොට මේ 40000ට අපි විකුණුවේ කීයක පිරිවැ 40000ට අපි විකුණන්නේ හිතන් හිටියේ කීයක පිරිවැය භාණ්ඩද ගානේ පැහැදිලිව කියනවා 30000ක පිරිවැය භාණ්ඩ කියලා. එතකොට 30000ක පිරිවැය භාණ්ඩ 10000ක් ලාභي තියාගෙන 40000ට විකුණන්න ඉන්නකොට 115ක වැට් බද්ද ගහලා විකුණනකොට විකුණන්න වෙන්නේ 46000ට. එතකොට එතන 10000ක ලාභයක් තියෙනවා. එහෙනම් ලාභයේ 10000කින් වැඩි වෙනවා ඒ කාරණාව නිසා. ලාභයට වෙන බලපෑම 10000යි එතන වැඩි වෙනවා. ඊට පස්සේ ඊළඟට විකිනීය 2023 3/28 දින අර ණයට ගත් එක්කෙනාට අරුණ සමාගමට ගෙවිය යුතු මුළු මුදල 105ක මුදල් වට්ටමකට යටත්ව පියවන ලදී. එයාට අපි ගෙවන්න තියෙන සම්පූර්ණ ගාණ කීයද? එයාට අපි ගෙවන්න තියෙන සම්පූර්ණ ගාණ. ඒක සම්පූර්ණ ගාණ ගෙව්වනේ. ගෙව්වනම් සල්ලි යනවා මුදල් ගෙවීම් ජේනලේ සටහන් කරන්නේ. එහෙනම් පුතා එක ප්‍රශ්නකට උත්තරයක් ඔබේ දැන් එනවා. ගැනුම් ජේනලේ, මුදල් ලැබීම් ජේනලේ, මුදල් ගෙවීම් ජේනලේ කියන අංක 4ට උත්තරේ 2. ඔය වගේ සරල ප්‍රශ්න හමුවේ තමයි ඔබේ ලකුණුවේ සමහරගේ 8යි, 30න් 8යි, 30න් 7යි, 30න් 11යි එහෙම තියෙන්නේ. right. එතකොට 4ට උත්තරේ අංක 2. දැන් එතන මේ අපි බලන්න ඕන ලද වට්ටම කීයද කියලා. අපි ණය හිමියට සල්ලි ගෙවනවනේ. ඒ ගෙවනකොට අපිට වට්ටමක් හම්බෙලා. මෙතන 50000ට තමයි භාණ්ඩවල මිල ලකුණු කරලා තිබ්බේ. ඒ 50000ට භාණ්ඩ මිල ලකුණු කරලා තිබ්බේවට තමයි 110ක වෙළඳ වට්ටමක් අඩු කරලා ඒ කියන්නේ 50000ට 110ක් කියන්නේ 5යි 5000යි 50000ට 110ක් කියන්නේ 5000යි. එහෙනම් අපි ගන්න යන්නේ 45000ට. අන්න එහෙම 45000ට ගන්න යනකොට තමයි 115ක වැට් බද්ද වදින්නේ. නේ? අන්න එහෙම 45000ට ගන්න යනකොට තමයි 115ක වැට් බද්ද වදින්නේ. 45000ට 115ක් කියලා කියන්නේ කීයද? 6000 4500 6250ද? 6750 sorry. 6750. එහෙනම් මේක අපිට ගන්න වෙන්නේ කීයටද? 50000ට මිල ලකුණු කරලා තිබ්බා. 110ක වෙළඳ වට්ටමක් දුන්නා. ඒතර 45000 වුණා. භාණ්ඩ ගන්නකොට 115ක වැට් බද්ද වැදුනා. 6750ක් ඇඩ්ුණා. 51750ට තමයි ගන්න වෙන්නේ. 51750ට තමයි අරන් තියෙන්නේ. ණයට අරන් තියෙන්නේ. ඒ ණයට ගත්ත එක අපි සම්පූර්ණ මුදලම පියවලා. ඒ සම්පූර්ණ මුදලම පියවලා ඒ පියවනකොට මේ 51750 පියවනකොට 100%ක ලද වට්ටමක් හම්බෙලා. එහෙනම් 51750ට 100%ක් බලන්න. 51750ට 100%ක් බැලුවොත් එනවා 2587 750ද? 2587යි 750 නේ? හොද කියන්නේ? සුළු කරන්න ඔයාලා නිකන් ඉන්නේ නැතුව. එතකොට ඒක ලද වට්ටමක් නිසා ආදායමක් නිසා ලාභෙ වැඩි වෙනවා. එහෙනම් පුතා සම්පූර්ණ ලාභය මොකද වෙන්නේ 12587යි 750කින් වැඩි වෙනවා. 12587යි 750කින් වැඩි වෙනවා. උත්තරේ වෙන්න ඕන අංක 1 කියන එක. පහට උත්තරේ අංක 1. ඊට පස්සේ අපි යනවා ප්‍රශ්නාංක 6 සහ 7 සඳහා පිළිතුරු සැපීමට පහත් තොරතුරු භාවිතා කරන්න. දැන් මේ කරන ඒවා අඩුපාඩු හදා ගන්න ටක් ගාලා මාත් එක්ක හදා ගන්න. හරිද? බලන්න 6යි 7යි බාන කියනවා මෙන්න මෙහෙම. බින්රගේ ව්‍යාපාරයේ 2023 2/28 දිනට බැංකුවෙන් ලද බැංකු ප්‍රකාශයේ දැක්වුණු ශේෂය 28000ක් වූ අතර ඒ එදිනට ව්‍යාපාරයේ පිළියෙල කළ මුදල් පාලන ගිණුමේ ශේෂයට වඩා වෙනස් විය. ව්‍යාපාරයේ සියලු මුදල් ගනුදෙනු බැංකු ජංගම ගිණුමක් හරහා චෙක්පත් මාධ්‍යයෙන් සිදු කෙරේ කියලා තැන්පත් කළත් උපලබ්ධි නොවූ චෙක්පත් නිකුත් කළත් ගෙවීමට ඉදිරිපත් නොකළ චෙක්පත් පිළිබඳ විස්තර ඔබට දීලා තියෙනවා. මාර්තු මාසෙත් දීලා තියෙනවා, පෙබරවාරි මාසෙත් දීලා තියෙනවා. ඊට පස්සේ කියනවා මාර්තු මාස සඳහා ව්‍යාපාරයේ පිළියෙල කළ මුදල් ලැබීම් ජේනලේ එකතුව
75000ක් වූ අතර මුදල් ගෙවීම් ජේනල එකතුව 68000කි. 2023 මාර්තු මාසයේ බැංකු ප්‍රකාශයේ සටහන් වී ඇති නිකුත් කළ චෙක්පත් වටිනාකම හා උපලබ්ධි වූ චෙක්පත්වල වටිනාකම කොපමණද කියලා අහන්න. රයිට් බලමු අපි. ඊට පස්සේ ඊළඟට අහනවා මාර්තු 31 දිනට ව්‍යාපාරයේ මුදල් පාලන ගිණුමේ ශේෂය කොපමණද කියලා. මාර්තු 31 දිනට ව්‍යාපාරයේ මුදල් පාලන ගිණුමේ ශේෂය දැන් බලන්න දැන් අපිට බලන්න පෙබරවාරි මාසේ දැන් පෙබරවාරි තියෙනවා තැන්පත් කළත් උපලබ්ධි වූ චෙක්පත් 12000. ඊට පස්සේ මේ මාර්තු මාසේ තියෙනවනේ. ඔය මාර්තු මාසේ අපිට කියනවා මාර්තු මාස සඳහා ව්‍යාපාරයේ පිළියෙල කළ මුදල් ලැබීම් ජේනලේ එකතුව 75000යිලු. ඒක දැන් ඔයා දැනගන්නවා මේ පෙබරවාරි මාසේ තැන්පත් කරලා උපලබ්ධි නොවිච්ච මෙන්න මේ 12000. මාර්තු මාසේ උපලබ්ධි වෙන්න ඕනද නැද්ද? උපලබ්ධි වෙන්න ඕන. හරි. දැන් පෙබරවාරි මාසේ තැන්පත් කරලා උපලබ්ධි නොවිච්ච 12000 මාර්තු මාසේ උපලබ්ධි වෙන්නේ නැහැ. ඒ මාර්තු කවදා හරි උපලබ්ධි වෙන්නේ නැහැ. ඒකට බැලුවොත් මාර්තු මාසේ උපලබ්ධි වෙන්නේ. ඒතකොට මාර්තු මාසේ ඔන්න පෙබරවාරි මාසයට අදාළව 12000ක චෙක්පත් උපලබ්ධි වෙන්න තියෙනවා. ඒ ASCII මාර්තු මාසේ මුදල් ලැබීම් ජේනලේ එකතුව 75000යි කියලා කියන්නේ ඒකත් උපලබ්ධි වෙන්න තියෙනවා. අයි මාර්තු මාසේ තැන්පත් කරපුවානේ. හරිද? ඒ තියෙන්නේ මාර්තු මාසේ තැන්පත් කරපුවා. එහෙනම් මාර්තු මාසේ ඔක්කොම තැන්පත් වෙන්න තියෙනවා 87000ක චෙක්පත්. මාර්තු මාසේ 87000ක චෙක්පත් උපලබ්ධි වෙන්න තියෙනවා. කොහොමද 87000ක චෙක්පත් කියලා කියන්නේ? කොහොමද 87000ක චෙක්පත් කියලා කියන්නේ? පෙබරවාරි මාසයට අදාළව 12000ක ඒවා උපලබ්ධි වෙලා නැහැ. ඒව මාර්තු මාසේ උපලබ්ධි වෙන්න තියෙනවා. ඊට අමතරව මාර්තු මාසෙත් අපි ගිහිල්ලා තැන්පත් කරනවානේ. ඒ තැන්පත් කරපු ප්‍රමාණය හොයා ගන්න පුළුවන් මුදල් ලැබීම් ජේනලේ. මුදල් ලැබීම් ජේනලේ තියෙනවා එතන 75000. ඒතර ඔක්කොම උපලබ්ධි වෙන්න තියෙනවා 87000. 3.31 වෙනකොට උපලබ්ධි නොවිච්ච ටික තියෙනවා කීයක්ද? 19000ක් උපලබ්ධි වෙලා නැහැ. උපලබ්ධි නොවු මාර්තු මාසයේ අවසන් වෙනකොට උපලබ්ධි වෙලා නැහැලු 19000. ඒතර උපලබ්ධි වෙන්න තිබ්බේ වයින් 19000ක් උපලබ්ධි වෙලා නැහැලු. එහෙම වුණොත් පුතා 87000න් 19000 අඩු කෙරුවොත් එනවා කීයයි කියලාද? 68000යි කියලා. එහෙනම් මාර්තු මාසේ account එකට වැටිලා තියෙනවා 68000ක චෙක්පත්. ඒ 68000 ASCII අර පෙබරවාරි මාසේ තැන්පත් කළ උපලබ්ධි නොවිච්ච ඒවත් උපලබ්ධි වෙලා ඇති. ඊට අමතරව මාර්තු මාසේ අපේ ලැබීම් ජේනලේ තැන්පත් කරපු චෙක්පත් ටිකක් තියෙනවා ලැබීම් ජේනලේ සටහන් වෙලා තියෙන්නේ. ඒ ටික බැංකුවේ තැන්පත් කරනවා. ඒ තැන්පත් කරපු වෙනුත් තැන්පත් වෙලා ඇති යම් ප්‍රමාණයක්. කොහොම හරි ඔක්කොම 68000. මොකද ඔක්කොම පෙබරවාරි මාසෙන් උපලබ්ධි වෙන්න තිබ්බ 12000. මාර්තු මාසේ වෙනම තැන්පත් කරුවා 75000ක් ඔක්කොම උපලබ්ධි වෙන්න තිබ්බ 89000. හැබැයි මාර්තු අවසන් වෙනකොට උපලබ්ධි වෙලා නැහැලු 19000. එහෙනම් උපලබ්ධි වෙලා තියෙන 68000. right. ඔය කතාවම තමයි නිකුත් කළ චෙක්පත් සම්බන්ධිනු. බලන්නකො නිකුත් කළ right. පෙබරවාරි තියෙනවා නිකුත් කළ ඉදිරිපත් නොවිච්ච කොච්චරද? 8000. දැන් ඒ 8000 මාර්තු වල ඉදිරිපත් වෙන්න ඕනද නැද්ද? ඉදිරිපත් වෙන්න ඕන. මාර්තු මාසේ ඒ 8000 ඉදිරිපත් වෙන්න ඕන.
දැන් පෙබරවාරි නිකුත් කරලා ඉදිරිපත් උනේ නැත්නම් 8-10ක චෙක් පාත්. ඒ ටික මාර්තු හරි ඉදිරිපත් වෙන්න එපේ. ඊට අමතරව මාර්තු මාසයේ මුදල් ගෙවීම් ජේනලේ එකතුව තියෙනවා 68000. ඒ කියන්නේ පුතා මාර්තු මාසයේ අවසන් වෙනකොට ඔක්කොම ඉදිරිපත් වෙන්න තියෙනවා 76000. කොහොමද 76000 හැදුනේ? පෙබරවාරි මාසෙට අදාළව 8000ක ඒවා ඉදිරිපත් වෙන්න තියෙනවා මාර්තු මාසෙට. ඒකයි මාර්තු මාසේ වෙනම නිකුත් කෙරුවා අපි චෙක් පාත් 68000ක් ඒකයි. ඒතර ඔක්කොම ඉදිරිපත් වෙන්න තියෙනවා 76000. හැබැයි මාර්තු අවසන් වෙනකොට ඉදිරිපත් වෙලා නැහැ කීයක්ද ගෙවන්න 15000ක ඒවා. එන 61000ක් මොකද්ද? 61000ක් ඉදිරිපත් වෙලා ගෙවලා. එනවා වාගේ ප්‍රශ්නෙට 6 වෙනි ප්‍රශ්නෙට උත්තරේ තියෙනවා පුතා. නිකුත් කළ චෙක් පත් වල වටිනාකම 61000යි. තැන්පත් කරලා උපලබ්ධ වූ චෙක් පත් වල වටිනාකම 68000යි. ඒතර උත්තරේ වෙන්න ඕන 6ට අංක 1 කියන එක. 6ට උත්තරේ අංක 1. ඊට පස්සේ ඊළඟට අපෙන් අහනවා මාර්තු 31 දිනට ව්‍යාපාරයේ මුදල් පාලන කිරීමේ ශේෂය අහනවා. ඒක මෙන්න මෙහෙමයි වෙන්නේ. අපි ඉස්සලා මාර්තු 1 දිනට මුදල් ශේෂය හොයාගමු. මාර්තු 1 දිනට මුදල් ශේෂය හොයාගත්තා නම් මාර්තු මාසේ ලැබීම් වල එකතුවයි මාර්තු මාසේ ගෙවීම් වල එකතුවයි මුදල් පාලන කිරීමට ගැලපුවා නම් මුදල් පාලන කිරීමේ ශේෂය හොයාගත්ත හැකි අවසාන ශේෂය. එතකොට දැන් 3යි 1 තිබ්බ මුදල් පාලන කිරීමේ ශේෂය හොයන්නේ කොහොමද? අපිට හදන්න වෙනවා 2.28 දිනට බැංකු සැසඳුම් ප්‍රකාශය. ඔබට දීලා තියෙනවා 2.28ට බැංකුවෙන් ලද ප්‍රකාශයේ දැක්වුණු ශේෂය කීයයි කියලාද? බැංකුවෙන් දැක්වුණු ප්‍රකාශයේ ශේෂය 28000ලු. අපේ සැසඳුම තමයි උඩම සංශෝධිත මුදල් ශේෂය එකතු කරනවා නිකුත් කළත් ඉදිරිපත් නොවූ චෙක්පත් අඩු කරනවා තැන්පත් කළත් උපලබ්ධි නොවූ චෙක්පත්. මේ පෙබරවාරි මාසයේ පෙබරවාරි 28 දිනට. ඒතර පෙබරවාරි මාසයේ 28 දිනට බැංකුවෙන් ඒ ප්‍රකාශ ශේෂය 28000යි. පෙබරවාරි මාසයේ 28 දිනට නිකුත් කළ ඉදිරිපත් නොවූ චෙක්පත් තියෙනවා 8000ක්. පෙබරවාරි මාසයේ 28 දිනට තැන්පත් කළත් උපලබ්ධි නොවූ චෙක්පත් තියෙනවා 12000ක්. ඒතර අපි වෙනද කරන්නේ සංශෝධිත මුදල් ශේෂයට මේ නිකුත් කළත් ඉදිරිපත් නොවූ චෙක්පත් එකතු කරලා තැන්පත් කරලා උපලබ්ධි නොවිච්ච චෙක්පත් අඩු කරුවාම මේ 28000 එනවා. දැන් ඒක හොයන්න මොකද කරන්නේ? අනිත් පැත්තට ගලපන්න. එහෙනම් මේ 28000 ගත්තේ මෙතන තිබ්බාගේ 12000 අඩු කරලානේ. එහෙනම් මෙතන තිබ්බාගේ කීයද? 40000 නේ. මෙතන 40000 ගත්තේ මෙතන තිබ්බාගේ එකතු කරලානේ මේක. එහෙනම් මෙතන තිබ්බාගේ 32000යි. ඔය තියෙන්නේ පුතා ඔය තියෙන්නේ මාර්තු ඒ කියන්නේ පෙබරවාරි 28 දිනට සංශෝධිත ශේෂය. ඒතර පෙබරවාරි 28 දිනට තියෙන සංශෝධිත ශේෂය තමයි මාර්තු 1 වෙනිදාට මුදල් පාලන ගිණුම ශේෂය කියලා 32000 ශේෂය කියලා 32000 right මුදල් පාලන කිරීමේ ශේෂය එනවා ආරම්භක දිනට 32000යි. දැන් ඒකට ඔයා මාර්තු මාසයේ මුදල් ලැබීම් ජේනලේ එකතුව 75000 ඒක හර කරන්න. මාර්තු මාසයේ මුදල් ගෙවීම් ජේනලේ එකතුව 68000යි. ඒක බැර කරන්න. මාර්තු මාසයේ ලැබීම් ජේනලේ එකතුව මුදල් පාලන කිරීම හර කෙරුවා. ගෙවීම් ජේනලේ එකතුව මුදල් පාලන කිරීම බැර කෙරුවා. දැන් මේ කිරීම තුලණය කරලා සංශෝධිත ශේෂය ගන්න. ඒ කියන්නේ මුදල් පාලන කිරීම ශේෂය ගන්න. අපිට බැංකු ගාස්තු චෙක් පොත් ගාස්තු එහෙම මුකුත් කියන්නේ නැහැ. සුළු කෙරුවාම එනවා පුතා කීයයි කියලාද? 39000යි කියලානේ. 39000යි කියලා ශේෂය එනවා.
එහෙනම් පුතා 7ට උත්තරේ අංක 5. right. ඊට පස්සේ ඊළඟට අපි යනවා 8 වෙනි ප්‍රශ්නෙට. රත්නපාලගේ ව්‍යාපාරයේ ගිණුම් පොත් වලින් උපුටාගත් තොරතුරු කිහිපයක් පහත් දැක්වේ කියලා ඔබට 2023 3:31 දිනට සහ 2022 3:31 දිනට ප්‍රාග්ධන සහ රඳවාගත් ඉපියුම් ගිණුම් වල ශේෂ දීලා තියෙනවා. 2023 3:31 දිනෙන් අවසන් වර්ෂය තුලදී අයිතිකරු 35000ක මුදල් ගැනීම කර ඇති අතර අයිතිකරුගේ පෞද්ගලික ඉඩමකින් ලක්ෂ 2ක් වටිනා කොටසක් ව්‍යාපාරයට යොදවා ඇත. ඔබෙන් අහනවා දිනෙන් අවසන් වර්ෂයේ ව්‍යාපාරයේ උපයා ඇති ලාභයේ කොපමණද කියලා. හරි සරලයි. ඉතින් රඳවාගත් ඉපියුම් වල ඔබට දීලා තියෙනවා ආරම්භක ශේෂය, අවසාන ශේෂය නේ. ඒ ඇසුරින් ඔයාට පුළුවන් ලාභය හොයාගන්න. රඳවාගත් ඉපියුම් 4යි 1 ශේෂය. ඒ කියන්නේ ආරම්භක ශේෂය 2022 3:31 කියලා කියන්නේ 2022 4යි 1. රඳවාගත් ඉපියුම් ගිණුම 2180යි. අවසාන දවසට රඳවාගත් ඉපියුම් ඒ කියන්නේ 3:31 දිනට ඒ කියන්නේ 2022 මේ 2022 4යි 1 2023 3:31 තමයි අවසාන දවස. 2022 4යි 1 ආරම්භක දවස 2023 3:31 අවසාන දවස. ඔන්න අවසාන දවසට රඳවාගත් ඉපියුම් දීලා තිනවා 3420ක්. 3420ක් දීලා තියෙනවා. right. හරි. දැන් ඔයාලට කියනවා වර්ෂය තුල අයිතිකරු ගැනලි කරලා 35000ක්. 35000ක් කියලා කියන්නේ ඉතින් අගබින් 3 අයින් කරුවොත් එතන 35ක්. 35ක් ගැනලි කරලා හරියට අපි අර රඳවාගත් ඉපියුම් වල ගෙවූ ලාභාංශ අඩු කරන්නේ. නේ රඳවාගත් ඉපියුම් තීරු වෙන්නේ ගෙවූ ලාභාංශ අඩු කරන්නේ. ඒ වගේ තමයි ගැනලි. රඳවාගත් ඉපියුම් වලින් අඩු වෙනවා. මොකද රඳවාගත් ඉපියුම් වලටනේ ලාභය එකතු වෙලා ගැනලි අඩු කරන්නේ. ගැනලි කරන්නේ ඒ ලාභයෙන්. රඳවාගත් ඉපියුම් වලින් තමයි ගැනලි කරන්නේ. අර ඉඩමක් යදෝන එක රඳවාගත් ඉපියුම් වලට ඉන්නේ නැහැ. ඒක අමතර ප්‍රාග්ධනයක්. ඒක තමයි අර ප්‍රාග්ධනීය ආරම්භයේ 4500ක අර 200ත් එකතු වුණාම තමයි 4700 වෙලා තියෙන්නේ. ඔබට දීලානේ තියෙනවනේ. ආරම්භක ප්‍රාග්ධනීය 4500යි. අවසාන ප්‍රාග්ධනීය 4700යි. ඒතකොට 200කින් ප්‍රාග්ධනීය වැඩි වෙලා තියෙන්නේ මේ ඉඩම යොදවපු නිසා. ඒතකොට මේ ඉඩම යෙදවීමේ බලපෑම මේ රඳවාගත් ඉපියුම් තීරුවට එන්නේ නැහැ. right. දැන් ඉතින් ඔයා මෙතන 2180න් 35ක් අඩු කෙරුවොත් එනවා 2145ක් නේ. 2145. නමුත් අවසාන රඳවාගත් ඉපියුම් 2145 නෙමෙයි. අවසාන රඳවාගත් ඉපියුම් කීයද? 3420යි. 3420යි. එහෙනම් රඳවාගත් ඉපියුම් කීයකින් වැඩි වෙලාද? ඒක තමයි ලාභය. 1275ක් නේ. 1275කින් රඳවාගත් ඉපියුම් වැඩි වෙලා තියෙනවා. ඒ තියෙන්නේ ලාභය. ඒ කියන්නේ ගැනලි අඩු කෙරුවට පස්සේ එන බැලන්ස් එකයි අවසාන රඳවාගත් ඉපියුම් අතර වෙනස 1275ක් තියෙනවා. ඒක තමයි ලාභය. right. ඒකට උත්තරේ වෙන්න ඕන අංක 5 කියන එක. ඊට ප්‍රශ්නාංක 9 සිට 11 දක්වා පිළිතුරු සැපීමට පහත් තොරතුරු භාවිතා කරන්නලු. රාමා සීතා විසින් පවත්වාගෙන යන ලද හවුල් ව්‍යාපාරයේ හවුල් ගිවිසුමේ කොන්දේසි පහත පරිදි විය කියලා ඔබට රාමා සීතා ලාභ සම බෙදා ගන්නවලු. වාර්ෂික වේතනයක් හිමිරු 40ක ආරම්භක ප්‍රාග්ධන ශේෂ මත 10ක පොලියක් ගෙවීම කියලා ඔබට හවුල් ව්‍යාපාරයේ ශේෂ පිරිසුමින් උපුටාගත් තොරතුරු කිහිපයක් කියලා අවසාන 3:31 දිනට ශේෂ පිරිසුම දීලා තියෙනවා. ඒ අතරේ ප්‍රාග්ධන ගිණුම් ජංගම ගිණුම් ශේෂ ආරම්භක දිනට දීලා තියෙනවා.
ඊට පස්සේ තවත් අතිරේක තොරතුරු කතාවකුත් දීලා ඔබෙන් අහනවා 2023 3.31 දිනෙන් අවසන් වර්ෂයේ හවුල්කරුවන්ට විසර්ජනය කළ හැකි සුද්ධ ලාභයේ කොපමණද කියලා. ඊට පස්සේ අහනවා රාමා සීතාගේ ජංගම ගිණුමේ ශේෂය කොපමණද කියලා අවසාන දවසට. ඊට පස්සේ ප්‍රාග්ධන ගිණුම් ශේෂත් අහනවානේ. right. බලන්න. රාමා සීතා ජංගම ගිණුම් අහනවනේ ඒවා. ඊට ප්‍රාග්ධන ගිණුම් රාවණත් එනවනේ. රාමා සීතා රාවණ ගෙත් ශේෂ අහනවා නේ. ප්‍රාග්ධන ගිණුම් ශේෂ. ඊට පස්සේ අපෙන් අහනවා අර ලාභේ. right බලමුකෝ එන. අපි දාගමු ඉස්සෙල්ලාම ආරම්භක දිනේට ප්‍රාග්ධන ශේෂ 4.1 රාමගේ ප්‍රාග්ධන ශේෂය 700යි සීතාගේ ප්‍රාග්ධන ශේෂය 900යි රාවණාගේ නෑ. 4.1 දිනට ජංගම ගිණුම ශේෂය රාමගේ 75යි සීතාගේ 52යි. right පැහැදිලි කතා පුතා කටුවැඩ ඒව ලියා ගන්නවනේ. ඊට පස්සේ දැන් මෙහෙම කියනවා. හවුල් ගිවිසුම දැන් මේ අලුතෙන් හවුල් කරුවෙක් එන්නේ පුතා කාලච්ඡේදයේ අවසාන දවසේනේ. අපිට පල්ලෙහෙන් අතිරේක තුරුතුරු කියනවා 2023 3.31 දින තුනෙන් නෙහෙක ලාභ කොටසකට යටත්ව රාවණා නව හවුල් කරුවෙක ලෙස බඳවාගත් අතර ඔහු රැගෙනා ප්‍රාග්ධනයේ 850ක් එදිනට ඇස්තිමේන්තු කළ කීර්ති නාමයේ 900ක් වූ අතර ඒ ප්‍රාග්ධන ගිණුම හරහා ගැලපනවලු. එහෙනම් අවසාන දවසට තමයි නව හවුල් කරු වෙන්නේ. එහෙනම් එයාට මේ වර්ෂයේ හවුල් ගිවිසුමයිති නෑ. මොකද එයා ඉන්නේ අවසානටනේ. ඒතර අවසානට එන කෙනාට හවුල් ගිවිසුමයිති වෙන්නේ ඊළඟ වර්ෂේ. එහෙනම් ලාභ බෙදා ගන්න ඒවා හවුල් වේතන ප්‍රාග්ධන පොලි ඒවා ඔක්කොම කාටද අයිති වෙන්නේ? පරණ දෙන්නට. එහෙනම් අපි මේ දෙන්නට දෙමු. මොකක්ද දෙන්නේ? අපිට කියනවා රාමා සීතා 40 බැගින් වේතන ලැබෙනවලු නේ. ඔන්න ඉතින් 40ක් වේතන දෙන්නට. ඒ කියන්නේ 80ක්. 80ක් විසර්ජනය වෙලා ඉවරයි දැන් උපේන ලාභය. හරිද? ආරම්භක ප්‍රාග්ධන ශේෂ මත 10%ක් ප්‍රාග්ධන පොලිය. එහෙනම් 710ක් කියන්නේ 70යි 910ක් කියන්නේ 90යි. ප්‍රාග්ධන පොලි. හරිද? එතන 160ක් විසර්ජනය වෙනවා. උපේන ලාභය කීයක් හරි. ඒනේ ඒකෙන් 160ක් විසර්ජනය වෙනවා ප්‍රාග්ධන පොලි කියලා. 80ක් විසර්ජනය වෙනවා හවුල් වේතන කියලා. ඊට පස්සේ අපිට ගානේ දීලා තියෙනවා විකුණුම් 1200ක් නේ. විකුණුම් 1200යි. විකුණුම් පිරිවැය 700යි. එතකොට එනවා දලලාභේ 500ක් ඈ. ඊට පස්සේ ආයෙ තියෙනවා මොකක්ද දන්නවද? මෙහියුම් වීදම් 215යි කියලා. හැබැයි මෙහියුම් වීදම් වලට පල්ලෙහා කතාවක් කියනවා. රාමා ඔහුට හිමි වේතනයෙන් 20ක් මුදලින් ලබාගෙන ඇති අතර ඒ මෙහියුම් වියදම් ලෙස සටහන් කර ඇත. එහෙනම් මෙහියුම් වියදම් කියලා මෙතන 215 තියෙනවනේ. ඒ 215 වාස්සේ අර හවුල් කරු Tamanට හම්බෙච්ච හවුල් වේතනෙන් 20ක් අරන් ගිය එක තියෙනවා. එහෙනම් ඒ මෙහියුම් වියදම් 215 මෙහියුම් වියදම් 215 තියෙනවනේ. ඒ 215 හදා ගන්න අපිට මෙහියුම් වියදම් 215න් ඔන්න 20ක් අයින් වෙන්න ඕන. හරි. ඇයි 20ක් අයින් වෙන්නේ? අර හවුල් කරුට හම්බෙච්ච හවුල් වේතනය
මුදල් ගිණුම බැර වෙලා එයාගේ ජංගම ගිණුමයි හර වෙන්න ඕනේ. මොකද හවුල් වේතන එයාට බැර වුණා නම් ගෙවනකොට හර වෙන්න ඕන. මෙන්න එන හවුල් වේතන කියලා කවුද අරයි යන්නේ? රාමනේ. රාමගේ ජංගම ගිණුම 20ක් අඩු වෙන්න ඕන. ඒක මෙහෙයුම් වියදම් වලට ගිහිල්ලා හරියන්නේ. ඒක නිසා මේ මෙහෙයුම් වියදම් වලින් ඒක අයින් කෙරුවේ. අයින් කළා මෙතනට ගත්තා. ආයිලා එක. ව්‍යාපාරයේ 35ක විදුලි බිල්පත සීතා ඇයගේ පෞද්ගලික මුදලින් ගෙවා ඇති අතර එහෙනම් ඇයගේ පෞද්ගලික මුදලින් ගෙවුවා නම් ඒක ගිණුම්ගත වෙලා නැහැලුනේ. එහෙනම් මේ මෙහෙයුම් වියදම් 215 වෙවිලා තියෙන්නේ. ඒ ව්‍යාපාරයේ 35ක විදුලි බිල ගැලපෙන්නේ නැතුව ඔන්න ගැලපුවා 35 වියදම් වලට එකතු වුණා. ඒ වගේම දැන් ඒක සීතට ප්‍රතිපූර්ණණය කරන්න ඕනේ. එහෙනම් සීතගේ ජංගම ගිණුම බැර වෙන්න ඕන කීයක්ද 35ක්. ඇයි සීතට ඒක දෙන්න එපානේ. right. හරිද? හරි. ඊට පස්සේ ඊළඟට ගැණිලි තියෙනවා රාම සීත 15යි 10යි නේ. මෙන්න ගැණිලි. ජංගම ගිණුම රාමගෙන් 15ක් අඩු වෙනවා. සීතගෙන් 10ක් අඩු වෙනවා ගැණිලි. ඊට පස්සේ තව එකම කරුණයි තියෙන්නේ. ඒ තමයි මොකද්ද? තුනින් එකක ලාභ කොටසකට යටත්ව රාවණ හවුල්කර ව්‍යාපාරයට බැඳෙනවා රැගෙනවා ප්‍රාග්ධනය 850. මෙන්න මුදල් කියලා රාවණාගේ ප්‍රාග්ධන ගිණුම බැර වෙනවා 850. right. අලුතෙන් හවුල්කරුවෙක් ආවොත් කීර්තිනාමයේ තක්සේරු කරනවනේ. කීර්තිනාමය එනවා 900ක් කියලා. පැරණි අනුපාතයට පැරණි හවුල්කරුව බැර. නව අනුපාතයට නව හවුල්කරුව හර වෙන්න ඕන. එහෙනම් පැරණි අනුපාතයේ තමයි කොහොමද සමසමව පැරණි අනුපාතයේ සමසමවනේ. එහෙනම් මෙන්න කීර්තිනාමයේ කියලා බැර වෙනවා රාමව 450යි සීතව 450යි. හරි. නව අනුපාතයට හර වෙන්න උන කීර්තිනාමයේ. නව අනුපාතයේ කීර්තිනාමයේ හර වෙනකොට නව අනුපාතයේ දීලා නැහැ. හැබැයි වාට කියනවා අරයා එනකොටම එන්නේ කියන්නේ කවුද? නව හවුල්කරු එනකොටම එන්නේ 3න් 1 ලාභ කොටස කරන්නේ. එහෙනම් ඊතුරු 3න් 2 අර දෙන්නට යනවා සමසමව. ඒ ඉතින් සමසමෝනේ යාලා මේ ලාභ අනුපාතය ඉස්සෙල්ලා බෙදාගත්තේ. ලාභ අනුපාතය බෙදාගත්තේ සමසම. ඒතකොට දැන් සමසමව බෙදාගෙන ඉන්නකොට තමයි අරයා එන්නේ කෙලිම මට 3න් 1ක් ඕන කියන්නේ. දෙන්නම කැමති වෙනවා හා ඔයාලට 3න් 1ක් දෙන්නම් කියලා. ඒතකොට එයා 3න් 1ක් ගන්නකොට ඊතුරු 3න් 2 මේ දෙන්නට සමසමව. ඒ කියන්නේ 3න් 1 3න් 1. එහෙනම් නවලාභ අනුපාතයේ 3න් 1යි 3න් 1යි 3න් 1යි. ඔබට සෙට් නැත්තම් ඕන නම් මම හදලා පෙන්නන්න අවශ්‍ය නැහැ හැබැයි එතනට. නිකන් ඕන දැන් අපි හිතමු මෙහෙම රාම සීතා රාවණ මේ අනවශ්‍ය වැඩක් මම කරන්නේ. සමසමව කියන්නේ 2න් 1යි 2න් 1යි. රාවණ එනවා කෙලින්ම 3න් 1ක් ඉල්ලගෙන හරි දෙන්නම් කියනවා. ඒතර තව 3න් කීයද ඉතුරු වෙන්නේ? රාවණාට 3න් 1ක් යනකොට තව ඉතිරි වෙන්නේ කීයද 3න් 2යි. ඒ 3න් 2 මේ දෙන්නට යන්නේ 2ට 1 අනුපාතයට. මේ 3න් 2 3න් 2 යන්නේ 2ට 1 අනුපාතයට. ඒතකොට 3 වරක් 2 6යි 1 වරක් 2 2යි. 3 වරක් 2 6යි 1 වරක් 2 2යි. මේකත් ඉතින් ඒක කරගත්තොත් 6න් 2යි. ඒ කුඩා කරගන්න ඕන නම් 3ට 1යි 3ට 1යි. හරිද? එහෙනම් නවානුපාතයේ 3ට 1 3ට 1 3ට 1. එහෙනම් පුතා 300යි 300යි 300යි. නවානුපාතයේ ප්‍රාග්ධන ගිණුම් හර වෙනවා කීර්තිනාමයේ කිය. දැන් හරිනේ එච්චරයිනේ තියෙන්නේ. දැන් මෙතන හරි මෙහියුම් වියදම හදාගන්න. හරි මෙහියුම් වියදම වෙනවා පුතා කීයයි කියලාද? 230යි කියලානේ. 230යි මෙහියුම් වියදම. ඒ මොනාම ලාභ එනවා 270ක් නේ. 270ක් ලාභේ. එහෙනම් ඔබෙන් අහන එක ප්‍රශ්නෙට උත්තරයක් තමයි 9 වෙනි ප්‍රශ්නෙට
හවුල්කරුවන්ට විසර්ජනය කරන්න තියෙන ලාභය තමයි 270. විකුණුම් වලින් විකුණුම් පිරිවැඩු කළ දල ලාභය හොයලා මෙහියුම් වියදම් හරියට හදාගත්තා. හරි මෙහියුම් වියදම් හොයාගෙන ඒක අඩු කරුවාම එනවා හවුල්කරුවන්ට විසර්ජනය කරන්න තියෙන ලාභය 270. ඒ 270න් මේ වෙනකොට හවුල් වේතන කියලා 80ක් විසර්ජනය කරලා ඉවරයි. ප්‍රාග්ධන පොලිය කියලා 160ක් විසර්ජනය කරලා ඉවරයි. ඒ කියන්නේ 240ක් විසර්ජනය කරලා තියෙන්නේ. තව තියෙන්නේ 30යිනේ. අන්නේ 30 ලාභ කොටස් කියලා විසර්ජනය වෙන්න ඕන ලාභ කොටස් කියලා 30. නේ? ඒ කියන්නේ සමසමෝනේ. එහෙනම් ලාභ කොටස් කියලා 15 දෙන්නට විසර්ජනය වෙනවා. ලාභ කොටස් කියලා 15 විසර්ජනය වෙනවා. right. දැන් ඉතින් ඔබට පුළුවන් අහන ප්‍රශ්න වලට උත්තර සපයන්න. එක ප්‍රශ්නෙට අපි උත්තර සපයලා ඉවරයි. විසර්ජනයේ සඳහා ඇති සුද්ධ ලාභේ විසර්ජනය කරන්න තියෙන ලාභේ 270.3යි. උත්තරේ වෙන්න ඕන 9ට අංක 3. ඊට පස්සේ මෙතන සුළු කරුවාම පුතා රාමගේ ජංගම ගිණුමේ ශේෂය එනවා 165. සීතාගේ ජංගම ගිණුමේ ශේෂය එනවා 222. එහෙනම් 10ට උත්තරේ අංක 2. ප්‍රාග්ධන ගිණුම් සුළු කෙරුවාම මෙතන එනවා 850ක්. මෙතන එනවා 1050ක්. මෙතන එනවා 550ක්. එහෙනම් 11ට උත්තරේ අංක 1. right. 9ට උත්තරේ අංක 3. 10ට උත්තරේ අංක 2. 11ට උත්තරේ අංක 1. right. පැහැදිලිද? හරි සරලයි. ඊට පස්සේ හරිද? ප්‍රශ්නාංක 12 සහ 13 සඳහා පිළිතුරු සැපීමට පහත් තොරතුරු භාවිතා කරන්නලු. එක්තරා භාණ්ඩ නිෂ්පාදන ව්‍යාපාරයක 2023 3යි 1 දිනට පහත ශේෂ දක්නට ලැබුණි කියලා ඔබට ආමුද්‍රව්‍ය තොගේ නිමි මාර්තු මාසයේ භාණ්ඩ නිෂ්පාදනයට අදාළව තොරතුරු ටිකක් දීලා තියෙනවා. ආමුද්‍රව්‍ය කියන්නේ එහෙම දීලා. ආයි කියනවා මාර්තු මාසය තුල ව්‍යාපාරයේ භාණ්ඩ එක්ක 325ක් නිපදව ඇති අතර මාසයේ ආරම්භයේ පැවති නිමි ඒකකද ඇතුළත්ව මාසය තුල එක්ක 250ක් විකුණා ඇත කියලා. එහෙමත් දීලා ඔබෙන් ඉල්ලන 12 වෙනි ප්‍රශ්නේ 2023 3.31 දිනට නිමිතෝගේ වටිනාකම. ආයි අහනවා 2023 3.31 දිනෙන් අවසන් මාසේ සඳහා විකුණුම් පිරිවැය කියන ප්‍රශ්න දෙක අහනවා. right. අපි බලමු. බලන්න වාට දැන් අහගන්න. වාට කියනවා මෙන්න මෙහෙම. හරිද? මාර්තු මාසය තුල ව්‍යාපාරයේ භාණ්ඩ එක්ක 325ක් නිපදවා ඇති අතර. හරිද? භාණ්ඩ එක්ක 325ක් නිෂ්පාදනය කරලා මාර්තු මාසේ. දැන් බලන්න. අපිට අපි නිෂ්පාදන පිරිවැය ගණනය කරුවොත් ආරම්භක අමුද්‍රව්‍ය තොගය right. ආරම්භක අමුද්‍රව්‍ය තොගයේ තියෙනවා 24000. ඒක නිෂ්පාදන පිරිවැයට එකතු වෙනවනේ. මට කෙලින්ම ඔය ප්‍රාතිම පිරිවැය ඒව හොයන්න නැහැ නේ. මම ඒක නිසා නිෂ්පාදන පිරිවැයට එකතු වෙන දේවල් ධන විදිහට දාගන්න. අඩු වෙන දේවල් ඍණ විදිහට දාගන්න බෑ. හරි. ඊට පස්සේ නොනිමි තියෙනවනේ. නොනිමි. අනේ නොනිමි තොගයත් නිෂ්පාදන පිරිවැයට එකතු වෙනවනේ. ආරම්භක නොනිමි, ආරම්භක අමුද්‍රව්‍ය දෙකම නිෂ්පාදන පිරිවැයට එකතු වෙනවා. නිමි තොගයේ විකුණුම් පිරිවැයට යන්නේ. අපිට විකුණුම් පිරිවැයක් තියෙන හින්දා මම මෙතන විකුණුම් පිරිවැය කියලා දාගෙන ඒ යටතේ ආරම්භක තොගය විදිහට 50000 ගන්න. right. හරි. ඊට පස්සේ අමුද්‍රව්‍ය ගැනුම් නිෂ්පාදන පිරිවැයට එකතු වෙන්නේ පේන්නේ. අමුද්‍රව්‍ය ගැනුම්
75000 නිෂ්පාදන පිරිවැයට එකතු වෙනවා. ඍජු ශ්‍රමය නිෂ්පාදන පිරිවැයට එකතු වෙනවා. 20000. හරි සරලයි. මුළු පොදුකාර්ය පිරිවැය ගන්න බෑ. නිෂ්පාදන පොදුකාර්ය තමයි ගන්න ඕනේ. නේ? නිෂ්පාදන පිරිවැය හොයනකොට නිෂ්පාදන පොදුකාර්ය ගන්න. ඔබට මුළු පොදුකාර්ය පිරිවැය 62000යි කියලා දීලා තියෙනවා. නිෂ්පාදන නොවන පොදුකාර්ය පිරිවැය 20000යි කියලා දීලා තියෙනවා. එහෙනම් මුළු පොදුකාර්ය පිරිවැය හැදෙන්නේ නිෂ්පාදන පොදුකාර්ය පිරිවැයයි නිෂ්පාදන නොවන පොදුකාර්ය පිරිවැය දෙකේ එකතුව. එහෙනම් ඔයා මුළු පොදුකාර්ය පිරිවැය 62000න් නිෂ්පාදන නොවන පොදුකාර්ය පිරිවැය 20000 අඩු කෙරුවොත් එනවා නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය. නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය 42000යි කියලා. 42000 හෙව්වේ කොහොමද? 62000න් මුළු පොදුකාර්ය පිරිවැය 62000න් අඩු කෙරුවා නිෂ්පාදන නොවන පොදුකාර්ය 20000. ඊට පස්සේ අවසාන දවසට තියෙනවා අමුද්‍රව්‍ය තොගය. අඩු වෙනවා ඒක නේ? අවසාන අමුද්‍රව්‍ය තොගය. අවසාන අමුද්‍රව්‍ය තොගය අපි නිෂ්පාදන පිරිවැය හොයනකොට අඩු කරනවා. ඒ වගේම අවසාන නොනිමිත් අපි නිෂ්පාදන පිරිවැය හොයනකොට අඩු කරනවා. අපෙන් කෙලින්ම නිෂ්පාදන පිරිවැය කියන උත්තරේ ඕනේ ප්‍රාථමික පිරිවැය ඒව අහලා නැහැ. ඒක නිසා ඔයා නිෂ්පාදන පිරිවැයට එකතු වෙන ඒවා ධන විදිහට දාගන්න. නිෂ්පාදන ගිණුම හදනකොට නිෂ්පාදන පිරිවැය ගන්න ඒකට අඩු කරන ඒවා වරහන් ඇතුලේ දාගන්න. MCQ ප්‍රශ්නයක් නහන්. දැන් මෙතන සුළු කරලා ගන්න. ඒ එන්නේ මාර්තු මාසය තුල නිෂ්පාදනය කරපු භාණ්ඩයක 325 පිරිවැය එන්නේ. සුළු කරුවාම කීයද? කියන්නේ සුළු කරුවාම කීයද? 1,30,000ක් එනවා. 1,30,000ක් එනවා. දැන් අහගන්න කතාව. ඔන්න දැන් 1,30,000යිනේ. දැන් මේ 1,30,000 මේ විකුණුම් පිරිවැය හොයන තැනේ ආරම්භක නිමිතෝගයට එකතු කරන්න. කාලච්ඡේදී නිෂ්පාදන පිරිවැය කියලා 1,30,000 එකතු වෙනවා. අර ගැනුම් වෙනුවට එකතු වෙන්නේ මේ කාලච්ඡේදී නිෂ්පාදන පිරිවැය. ගැනුම් වෙනුවට. කාලච්ඡේදී නිෂ්පාදන පිරිවැය තමයි එකතු වෙන්නේ. දැන් අහගන්න කතාව. දැන් අපි බලන්න ඕන ඉතිරි නිමිතෝගය. ඉතිරි නිමිතෝගය එපානේ. දීලා නැහැ හැබැයි. හොයා ගන්න ඕන. අපිට කියනවා මේ ඉතිරි වෙලා තියෙන්නේ වර්ෂය තුල මාසය තුල නිෂ්පාදනය කරපු ඒවායින්මයි. මාසය තුල නිෂ්පාදනය කරපු ඒවායින්ම තමයි ඔය ඉතිරි වෙලා තියෙන්නේ. ඇයි එහෙම කියන්නේ? ආරම්භයේ තිබ්බේව විකිණලාලු. 250ක් ඒක විකුණලාලු. ඒ 250 ASCII තියනවලු ආරම්භයේ තිබ්බ නිමි එක අර 100ක්. ඒක නිසා ඉතිරි වෙන්නේ කාලච්ඡේදයේ නිෂ්පාදනය කරපු ඒවායින්මයි. ඒක නිසා ඔයාලට හරිය ලේසි ඉතිරි නිමිතෝගේ හොයන්නේ කොහොමද? මුළු නිෂ්පාදන පිරිවැය 1,30,000 බෙදන්න 325න්. ඒ බෙදුවාම එනවා කාලච්ඡේදය තුල නිෂ්පාදනය කර එකක පිරිවැය. ඒක වැඩි කරන්න ඉතිරි වෙච්ච නිමිතෝගේ ඒකක ගණනේ. ඉතිරි වෙච්ච නිමිතෝගේ ඒකක ගන්න කීයද? ආරම්භයේ තිබ්බ 100ක්. ආරම්භයේ තිබ්බ 100ක් නිෂ්පාදනය කරුවා 325ක්. ඒතර ඔක්කොම කීයද? 425යි. ඒකෙන් විකුණුවා 250ක්. එහෙනම් ඉතිරි වෙනව කොච්චරද? 175ක්ද? 175ක් ඉතිරි වෙනවා නේද? 1,30,325න් බෙදලා 175න් වැඩි කරා. අන්න එතකොට ඉතිරි නිමිතෝගේ පිරිවැය එනවා කීයයි කියලාද? කීයයි කියලාද? 70000යි කියලා. 70000යි කියලා. දැන් මේක සුළු කරුවොත් ඔයාට හොයා ගන්න පුළුවන් විකුණුම් පිරිවැය කීයද කියලා. විකුණුම් පිරිවැය එනවා 1,10,000ක්ද? 1,10,000. එහෙනම් දැන් ඔයාගේ ප්‍රශ්න වලට උත්තර හෙව්ව හැකියි. ඔයාගේ ප්‍රශ්න වලින් එකක් අහන එකක් තමයි පුතා
3.31 දිනට නිමිතෝගේ වටිනාකම. මේ දැන් හෙව්වේ 3.31 දිනට නිමිතෝගේ වටිනාකම 70,000යි. හෙව්වේ කොහමද? 1,30,000ක් තමයි කාලච්ඡේදයේ නිෂ්පාදන පිරිවැය. ඒ 1,30,000 කාලච්ඡේදය තුල නිෂ්පාදනය කරපු ඒකක 325ක ඒවා. ඒක නිසා 1,30,325න් බෙදුවොත් 400යි කියලා එනවා. ඔබ ඕන සුළු කරලා බලන්න. ඊට පස්සේ මම හොයාගත්ත ඉතිරි වෙච්ච ඒකක ගණන ආරම්භයේ තිබ්බ ඉතිරි ඒකක 100ක් වර්ෂය තුල නිෂ්පාදනය කරුවා 325ක්. ඒතර ඔක්කොම තියෙන්න ඕන 425ක්. හැබැයි ඒකෙන් 200ක ඒවා විකුණුවා 250ක ඒවා විකුණුවා. එහෙනම් ඉතිරි වෙන්නේ 175යි. ඒ නිසාම 175න් මෙතන වැඩි වෙනවා. අන්න ඒතකොට තමයි 70,000 ආවේ. ඉතිරි නිමිතෝගේ. දැන් සුළු කෙරුවාම එනවා විකුණුම් පිරිවැය 1,10,000යි කියලා. එහෙනම් 12ට උත්තරේ අංක 4, 13ට උත්තරේ අංක 2. ඊට පස්සේ 14 වෙනි ප්‍රශ්නේ. ඔයාට තොරතුරු ටිකක් දීලා තියෙනවා. දීලා වෙල ඔබෙන් අහන ප්‍රශ්නේ තමයි එකක් 2023 3.31 දිනෙන් අවසන් වර්ෂයේ ක්‍රීඩා සමාජයේ මුළු ආදායම සහ මුළු වියදම කොපමණද කියලා අහන්න. හරි සරලයි. මුළු ආදායමයි මුළු වියදමයි අහන්න. හරිද? මුළු ආදායමයි මුළු වියදමයි අහන්න. මේක ලියා ගන්න තව වෙලාවක් එහෙම ඕනද කාට හරි? right. ඕනනම් අත උස්සන්න. කතාව සද්ද වැඩි ඈ. බලන්න මෙන්න මෙහෙම කියනවා. අපිට දීලා තියෙනවා සමුච්චිත අරමුදල ආරම්භක දිනට 742යි කියලා. අවසාන දිනට සමුච්චිත අරමුදල 825යි. යාව ජීව සමාජික අරමුදල ආරම්භක දිනට 270යි අවසාන දිනට 180යි. කලින් ලද සමාජික මුදල් ලැබිය යුතු සමාජික මුදල් ඒවත් දීලා තියෙනවා. හරි දැන් බලන්නකො මේ. එහෙනම් පැත්තකින් මෙන්න සමාජික මුදල් ගිණුමක් ගහ ගන්නවා. හරිද? අහගන්න. හරිද? ඔයාලට කියනවා මෙන්න මෙහෙම. දැන් සමුච්චිත අරමුදල ආරම්භක දිනට 707. 742යි. සමුච්චිත අරමුදල ආරම්භක දිනට. අවසාන දිනට සමුච්චිත අරමුදල 825යි. ඒක සමුච්චිත අරමුදල වෙනස් වෙන්නේ මොකෙන්ද? වර්ෂයේ අතිරික්තයේ එකතු වෙලානේ. එහෙනම් දැන් 742 තිබ්බ එක 825යි උනේ අතිරික්තයේ. එහෙනම් අතිරික්තයේ කීයද? අතිරික්තයේ කීයද? 83යි. අතිරික්තයේ 83යි. ඒක තියා ගන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔන්න ආදායම වියදම හරිද? ආදායම වියදම. ඊට පස්සේ ඊළඟට බලන්න යාව ජීව සමාජික අරමුදල ආරම්භයේ තියෙනවා 270ක්. අවසානයේ තියෙනවා 180ක්. එහෙනම් යාව ජීව සමාජික අරමුදලෙන් මොකද වෙලා තියෙන්නේ? වර්ෂයෙන් වර්ෂය අපි දන්නවා ආදායමට කීයක් හරි එකතු කර ගන්න. හරි. ඒතර මේ 270 ඉඳලා 180 දක්වා අඩු උනේ ඔය ආදායමට හඳුනගත ටික. එහෙනම් මෙන්න යාව ජීව සමාජික අරමුදලෙන් 90ක් හඳුනගත්ත ආදායමට.
ඒකනේ 270 ඉඳලා 180 දක්වා අඩු වෙලා තියෙන්නේ. ඒ ආදායම කියලා හඳුන ගන්න ටික. මොකද ඒ ආජීව සමාජික මුදල සම්බන්ධයෙන් අපිට මෙතන අතිරේක තොරතුරු වල මුකුත් කියන්නේ නැහැ. ඊට පස්සේ දීලා තියෙනවා ආරම්භක දිනට කලින් ලද සමාජික මුදල. ආරම්භක දිනට කලින් ලද සමාජික මුදල 24යි. අවසාන දිනට කලින් ලද සමාජික මුදල 15යි. ආරම්භක දිනට කලින් ලද එක ඊගේ කියලා බැරට අවසාන එක පාගේ කියලා හරට. ආරම්භක දිනට ලැබිය යුතු සමාජික මුදල 16 ඊගේ කියලා හරට ඒක ඔබ දන්නවා. අවසානට ලැබිය යුතු එක පාගේ කියලා බැරට 32 එකත් ඔබ දන්නවා. ඔන්න ඒකත් දාගන්න. ඊට පස්සේ කියනවා වර්ෂය තුල මුදලින් ලද සමාජික මුදල 85යිලු. මුදල් ගිණුම අර මේක බැර. වර්ෂය තුල 250ක මුදල් පරිත්‍යාග ලද අතර පරිත්‍යාග ලද වර්ෂයේ සිට වර්ෂ 5ක් තුල සමානම ආදායම ලෙස හඳුනා ගත යුතුය. එහෙනම් මේ 250න් අපි වර්ෂ 5ක් තුලනේ 250 5න් බෙදෙනවා. 250 5න් බෙදුනොත් එක වර්ෂයක අපි ආදායම කියලා හඳුන ගන්නවා 50ක්. පරිත්‍යාග. හරි. පරිත්‍යාග අපි හඳුන ගන්නවා 50ක්. ආදායම කියලා. ඒ සඳහන් කරේ තොරතුරු හැර වර්ෂයට අදාළ වෙනත් ආදායම් කිසිවක් නොවිය. වෙනත් ආදායම් කිසිවක් නැහැලු. හරි. දැන් එහෙනම් ඔයා බලන්න මෙතන සමාජික මුදල් ආදායම කීයද කියලා ගන්න. ආදායම් වියදම් ගිණුමට යන ගාන සුළු කරුවම කීයද මෙතන 85යි 105යි 109යි 111යි 141ද 141යි මෙතන 20යි 31යි කියලා කියන 110යි 110යි අන්න ඒකත් ආදායම සමාජික මුදල් ආදායම. දැන් ඒක ආදායම් වල එකතුව ගන්න. ඒ ආදායම් වල එකතු වෙනවා 110යි 160යි 160යි 250ක් 250යි බිංදු 3යි මම බිංදු 3 නැතුව කෙරුවේ. එහෙනම් 250ක් ආදායම 250ක් ආදායම තියෙද්දි අතිරික්තයේ තියෙන්නේ 83යි නේ. එහෙනම් වියදම කීයද කියලා ඔබට හෙව්වේ හැකි. ආදායම 250ක් තියෙද්දි වියදම කීයක්වත් තිබුණ නැත්නම් අතිරික්තයක් 250 වෙන්න ඕන. ආදායම 250ක් තියෙද්දි වියදමත් කීයක් හරි තියෙන නිසා තමයි අතිරික්තය 83 උනේ. එහෙනම් 250යි 83යි අතර වෙනස ගන්න. ඒක තමයි වියදම වෙන්නේ මුළු වියදම 167යි 250යි 83යි අතර වෙනස. 167. එහෙම වුණොත් උත්තරේ වෙනවා 14ට අංක 3 කියන එක. 14ට උත්තරේ අංක 3. 15 එක්තරා සමාගමක් 2018 4යි 1 දින ලක්ෂ 12ක පිරිවැයකට ගොඩනැගිල්ලක් අත්පත් කරගත් අතර එහි ඵලදායී ජීව කාලය වර්ෂ 12කි. 2021 4යි 1 දින මෙම ගොඩනැගිල්ල ලක්ෂ 8කට ප්‍රථම වරට පත්‍යාගණනය කරන ලදී. පත්‍යාගණනයෙන් පසු ගොඩනැගිල්ලේ ඉතිරි ඵලදායී ජීව කාලය වර්ෂ 8ක් විය. වර්ෂ 8ක් විය. 2022 4යි 1 දින නැවත මෙම ගොඩනැගිල්ල ලක්ෂ 10කට දෙවන වරට පත්‍යාගණනය කර ඇත. ඔබෙන් අහනවා මේ අනුව 2022 4යි 1 දින ගොඩනැගිල්ල දෙවන වර පත්‍යාගණනයේ ලාභය අලාභය මූල්‍ය ප්‍රකාශනවල හඳුනා ගන්න ඕනේ කොහොමද කියලා අහනවා. අපි බලමු. මෙන්න මෙහෙම. බලන්න අපිට කියනවා 2018 4යි 1 අහගන්න. 2018 4යි 1 අග බින්දුන අයින් කළා මම කරන්නේ 2018 4යි 1 1200කට ගොඩනැගිල්ල ගන්නවා ඵලදායී ජීව කාලයේ වර්ෂ 12යිලු. ඊට පස්සේ මෙන්න 2019 4යි 1 2020 4යි 1 2021 4යි 1 උදා වෙනවා. ඒ කියන්නේ අවුරුදු 3ක්.
අවුරුදු 3ක් යනකොට මේ ගොඩනැගිල්ල 100 ගානේ 3ක් ඒ කියන්නේ 300ක් ෂේ වෙලා තියෙනවා. ඒ 2021 4යි 1 දින වෙනකොට මේ ගොඩනැගිල්ලේ සුද්ධාගේ කීය වෙනවද? 1200 නේ පිරිවැය 300ක් සමුච්චිත ෂේනේ. එහෙනම් ධාරණාගේ 900යි. ඒ ධාරණාගේ 900 එක තමයි 2021 4යි 1 දින මොනා කරන්නේද 800කට ප්‍රත්‍යාගණනය කරන්නේ. ඒ කියන්නේ ප්‍රත්‍යාගණනේ මොකද වෙන්නේ? 100ක අලාභයක් ඇති වෙනවා. 100ක අලාභයක් ඇති වෙනවා. අලාභයේ 100. ඔන්න 2021 4යි 1 දින ප්‍රත්‍යාගණනය කරපු එකකින් වෙච්ච දේ. 100ක අලාභයක් ලබනවා. දැන් ඔන්න ඊළඟ වර්ෂයේ උදා වෙනවා 2022 4යි 1 වෙනවා. දැන් මේ ගොඩනැගිල්ලේ අගය කීයද 800යි. මේ ගොඩනැගිල්ලේ ඉතිරි ඵලදායී ජීව කාලය කීය වෙලාද? ඉතිරි ඵලදායී ජීව කාලය වර්ෂ 8ක් වියනේ. වර්ෂ 8ක් විය. එහෙනම් මේ වර්ෂයේ ෂෙයර් 100යි. එහෙනම් මෙන්න මෙදා වෙනකොට මේ වත්තමේ ධාරණාගේ වෙනවා ප්‍රත්‍යාගණනාගේ 800යි. දැන් ෂේ 100යි. එහෙනම් මෙදාට ධාරණාගේ වෙනවා 700යි කියලා. ඒ ධාරණාගේ 700 එක තමයි මොනා කරන්නද මෙන්න මෙදා ප්‍රත්‍යාගණනය කරනවා කීයටද 1000කට. එහෙනම් ඒක නිසා ප්‍රත්‍යාගණන ලාභයක් ඇති වෙනවා 300. 300ක ලාභයක් ඇති වෙනවා 2022 4යි 1 දින ප්‍රත්‍යාගණනය කෙරුවාම 300ක ප්‍රත්‍යාගණන අතිරික්තයක් ප්‍රත්‍යාගණන ලාභයක් ලබනවා. ඕක අපි කොහොමද ගිණුම් ප්‍රකාශන වල දාන්නේ කියලා අහන්නේ. ඔබ දන්නවා දෙවන වර ප්‍රත්‍යාගණනයක් කරලා ප්‍රත්‍යාගණන ලාභයක් ලැබුවොත් අපි ඉස්සෙල්ලා බලන්න ඕන පෙර අලාභයක් ලැබලද කියලා. පෙර අලාභයක් ලැබලා නම් ඉස්සෙල්ලා ඒ අලාභය හිලව් කරන්න. හිලව් කරලා ඉතිරි ටික තමයි අපි වෙනත් විස්තීර්ණ ආදායම් යටතේ දාලා ප්‍රත්‍යාගණන සංචිතය තුල හඳුනගන්න. එහෙනම් ඔබ දැන් හඳුනගත්තා පෙර අලාභයක් ලැබුවා කියලා 100ක. ඉස්සෙල්ලා එහෙනම් ඒ 100 හිලව් කරගන්න. ඊට පස්සේ ඉතුරු 200 තමයි වෙනත් විස්තීර්ණ ආදායම් වලට යන්න ඕන. ඒ කතාව මෙතන කියලා තියෙන්න ඕන. ඔබට කියනවා උත්තරය අංක 3න් ලක්ෂයක් අලාභයේ තුලද ලක්ෂ දෙකක් වෙනත් විස්තීර්ණ ආදායම් තුලද හඳුන ගන්න ඕන කියලා. උත්තරේ වෙන්න ඕන අංක 3 කියන එක. ප්‍රශ්නාංක 16 සහ 17 සඳහා පිළිතුරු සැපීමට පහත් තොරතුරු භාවිතා කරන්නලු. කියලා ඔබට තොරතුරු ටික දීලා ඔබෙන් ඉල්ලනවා මොකද්ද 16න් ඉල්ලන්නේ වර්ෂයේ ලාභය සහ මුළු විස්තීර්ණ ආදායම. 17න් ඉල්ලනවා ඔබේ රඳවාගත් ඉපියුම් වල වටිනාකම් මෙච්චරක් තිබ්බනම් 3850ක් තිබ්බනම් 3.30 දිනට රඳවාගත් ඉපියුම් වල වටිනාකම් මොන කොහොමද කියලා වර්ෂය තුල සංචිත ප්‍රාග්ධනිත කිරීමක් හෝ සංචිත වලට මාරු කිරීමක් නොමැති බව උපකල්පනය කරන්නලු. right. ආගන්න. මම වේගය වැඩිද කරනවා? හිමි වේගය වැඩිද කරනවා කියලා අහන්න. ඔයාලා ඉතින් මාත් එක වැඩේ කරන්න ඕන. වැඩේ කරුවා නම් ලස්සනට ඔයාලට වැඩේ කරගත්ත හැකි. මොකද හිමින් කිරුවොත් මේක කරන්න හම්බෙන්නේ නැහැ ඒක. මම හිතනවා වේගය වැඩි නෑ. ඔයා පේපරේ ලියලා දැන් ඔයාලට ලකුණු හම්බෙලා. හරිද? ඔයා එකපාරක් හොඳට ප්‍රශ්න කියවලා තමයි මේ ඉන්නේ කියලා මං හිතනවා. හරිනේ ඉතින්. පන්ති ආවේ නැති ළමයට තමයි ඒක නැත්තේ ඉතින්. පන්ති ආපු නැති ළමයට කෙලින් මිස් පේපරයක් හම්බෙලා තියෙනවා. ඒකට උත්තර සපයන්න තියෙන්නේ. ඒකයි වැඩි. නැත්තම් ඔයා ගිය සතියේ මේ පේපරේ පැය එකමාරක් මහන්සි වෙලා ලියලා කියෝලා ඔක්කොම කරලා ඉන්නේ. ඒකට දැන් අඩුපාඩු ටික හදාගන්න තියෙන්නේ. හරි. බලන්න 16 17 සඳහා පිළිතුරු සැපීමට පහත් තොරතුරු භාවිතා කරන්න කියලා තොරතුරු ටික දීලා ඉල්ලනවා වර්ෂයේ ලාභය. වර්ෂයේ ලාභය ඉල්ලනවානේ. වර්ෂයේ ලාභය. ඊට පස්සේ ඉල්ලනවා මුළු විස්තීර්ණ ආදායම. ඊට පස්සේ රඳවාගත් ඉපියුම් කේස් එකක් අහනවානේ.
හරි. බලමු අපි. මෙහෙම කියනවා සීමිත සුමුදු පොදු සමාගමේ 2023 3.31 දිනෙන් අවසන් වර්ෂයේ හඳුනාගත් මුළු ආදායම හා මුළු වියදම 2200ක් හා 1350ක් විය. මුළු ආදායම තුල ඉඩම් ප්‍රථම වර පත්‍යා ගන්නෙන් ලද 500ක අතිරික්තයක් හා මුළු වියදම තුල ගොඩනැගිලි ප්‍රථම වර පත්‍යා ගන්නෙන් ලද 150ක ඌනතාවයක් ඇත. හරි. දැන් ඔබ ලාභය ගණනය කරනකොට ගන්න ආදායමක් තියෙනවනේ. ඒ ලාභය ගණනය කරනකොට ගන්න ආදායම ඇතුලේ ප්‍රථම වර පත්‍යා ගන්නයකින් ඇතිවන අතිරික්තය එන්න බෑ. ඒ කියන්නේ වෙනත් විස්තීර්ණ ආදායම් වලට. එහෙනම් දැන් මෙතන මුළු ආදායම 2200ක් කියලා දීලා තියෙනවනේ. ඒ මුළු ආදායම 2200 ඇතුලේ අර ඉඩම් ප්‍රථම වර පත්‍යා ගන්නෙන් ලැබිච්ච 500 තියෙනවා. එහෙනම් මේ 500 අයින් කරුවොත් එතන මුළු අපි ලාභය ගණනය කරන්න ගන්න ආදායමට එන්නේ 1700යි. අර 500 යන්නේ වෙනත් විස්තීර්ණ ආදායම් යටතේ. වෙනත් විස්තීර්ණ ආදායම් යටතේ ඉඩම් පත්‍යා ගන්න අතිරික්තය 500 එනවා. ඔන්නේ 2200 දෙකට කැඩලා ගිය විදිය. හරිද? අපිට මුළු ආදායමට පත්‍යා ගන්න අතිරික්තය එනවා. ඒක හරි. ඔබට මම මුළු ආදායම මුළු වියදම හොඳට කරලා තියෙන. ඊට අදාළ ගණන් පෑනින් හිටන් ලියෝලා අතින් ලියෝලා අපි හැදෙව්වා ඔබට පන්තිදී. ඕනනම් බලන්නකො ගෙදර ගිහින් කරපියු. හරි. එතකොට දැන් මුළු ආදායමට පත්‍යා ගන්න අතිරික්ත එනවා. ඒක හරි. හැබැයි ඒක ලාභ ගණනය කරනකොට එන්නේ නැහැ. ඒක වෙනත් විස්තීර්ණ ආදායම් වලට යන්න ඕනේ. හරිද? හරි. ඊට පස්සේ මුළු වියදම දීලා තියෙනවා 1350. ඒ මුළු වියදම ඇතුලේ තියෙනවලු ඒ කියන්නේ අර විකුණුම් පිරිවැය, බෙදා හැරීමේ පරිපාලන මූල්‍ය ඒ වියදම් ටිකත් එක්ක ගොඩනැගිල්ල ප්‍රථම වර පත්‍යා ගන්නෙන් ලද 150ක ඌනතාවයක් තියෙනවා. තියෙන්න ඕන තමයි. තියෙන්න ඕන. මුළු වියදම ආසේ තියෙනවා වගේම ලාභය ගණනය කරන වියදම ආසෙත් ඒක තියෙනවා. ඒකේ අවුලක් නැහැ. කීයද? 1350. තියෙන්න ඕන ඒක. නැතුව බෑ. ප්‍රථම වර පත්‍යා ගණනයක් කරලා ලබන ලාභේ වෙනත් වියදම් වලට අපි දාන්නේ. ඒක ලාභය ගණනය කරන වියදමේ තියෙනවා. හරි. ගෙවු ලාභාංශ, යෝහිත ලාභාංශ ඒවා ආදායම් වියදම් නෙමෙයි. right. එහෙනම් පුතා මෙතන සුළු කෙරුවොත් එනවා පුතා 350යි කියලා කාලච්ඡේදී ලාභේ. අන්නේ කාලච්ඡේදී ලාභේ 350 මුළු විස්තීර්ණ ආදායම ගණනය කරනකොට කාලච්ඡේදී ලාභෙට වෙනත් විස්තීර්ණ ආදායම එකතු වෙලා තමයි මුළු විස්තීර්ණ ආදායම හැදෙන්නේ 850. එහෙනම් පුතා වර්ෂයේ ලාභය 350යි මුළු විස්තීර්ණ ආදායම 850යි. 16ට උත්තරේ අංක 3. 16ට උත්තරේ අංක 3. 17 දැන් අපිට ආරම්භයේ රඳවාගත් ඉපියුම් 3850 නම් එහෙම කියන්නේ හිතන්න කියනවා. ආරම්භය කියන්නේ 4යි කියලා ගමුකෝ අපි. 4යි එක දිනට ආරම්භක දවසට 3850 රඳවාගත් ඉපියුම් තිබුණලු 2022. 2022 4යි එක දිනට රඳවාගත් ඉපියුම් 3850යි. ඕකට ඉතින් මොකද වෙන්නේ? කාලච්ඡේදී ලාභේ එකතු වෙන්න ඕන. මුළු විස්තීර්ණ ආදායම් යටතේ ගන්න කාලච්ඡේදී ලාභේ රඳවාගත් ඉපියුම් වලට එන්න ඕන. හරිද? 350. ඊට අමතරව ගෙවු ලාභාංශ 300 අඩු වෙන්නත් ඕන. අන්න එතකොට අවසාන දවසට රඳවාගත් ඉපියුම් එයි කීයයි කියලාද? 3900යි කියලා. එහෙනම් පුතා උත්තරේ එන්න ඕන 17ට අංක 3 කියන එක. 17ට උත්තරේ අංක 3 වෙන්න ඕන. 17ට උත්තරේ අංක 3. ඊට පස්සේ ඊළඟට ප්‍රශ්නාංක 18 සහ 19 සඳහා පිළිතුරු සැපීමට පහත් තොරතුරු භාවිතා කරන්නලු. ලංකා ටෙලිකොම් සමාගම රුපියල් ලක්ෂ 6කට තම ගනුදෙනුකරුවන්ට දුරකථන පැකේජයක් හඳුන්වා දී ඇති අතර ඒට අදාළ ද ඇතුළත් වේ කියලා ස්ථාවර දුරකථනයක් ලබා දීම, දුරකථනයේ ලබා දුන් දිනේ සිට අඛණ්ඩව මාස 12ක් දක්වා ජාල පහසුකම් සැපීම කියලා දීලා තියෙනවා. ඕවා තමයි කාර්ය සාධන බැඳීම.
යම් ගනුදෙනු කරුවෙකුට අවශ්‍ය නම් මෙම ස්ථාවර දුරකථනයේ ජාල පහසුකම් වෙන වෙනම ගන්නවා නම් දුරකථනයේ 500කට ගන්න වෙනවා. ජාල පහසුකම් 25කට ගන්න වෙනවා. මාසයක ජාල පහසුකම් සැපීමේ ගාස්තුව 25යි කියලා කියන්නේ මාස 12ට 300යි නේ. මාස 12ට 300ක් වෙනවා. එතකොට පුතා අර වෙන වෙනම ගත්තොත් ජාල පහසුකම් සඳහා 300ක් යනවා දුරකථනය සඳහා 500. ඒතර ඔක්කොම යනවා කීයද? 800. අර පැකේජ් විදිහට ගත්තොත් යන්නේ 600යි. එහෙනම් එතන අර පැකේජ් විදිහට ගන්නකොට අපිට වට්ටමක් හම් වෙනවා 200ක. ඒ වට්ටම කාර්ය සාධන බැඳීම් වල සමානුපාතිකව තමයි අපි මේවා කරන්න ඕනේ කියලා අපිට කියලා දීලා තියෙන්නේ. 2022 9/15 දින ගනුදෙනු කරුවෙකු 600ක මුදල ගෙවමින් මෙම් පැකේජය මිලටගත් අතර සමාගම 2022 9/30 දින ගනුදෙනු කරුවෙකු දුරකථනය ලබා දුනි. වර්ෂය තුල ගිවිසුම නිසි පරිදි ක්‍රියාත්මක විය කියලා කියනවා. ඔබෙන් අහනවා මොකද්ද? ආදායම ලෙස හඳුනා ගන්න පුළුවන් අගේ 2023 3/31 දිනට SLFRS 15ට අනුව. ආය අහනවා නොයිපියු අයවාරයේ කොපමණද කියලා. මෙන්න බලන්නකො මේ. දැන් අපේ 2022 9/30 අර දුරකථනයේ සැපෙව්වා කියලා කියන්නේ අපිට එතන ආදායම හඳුනා ගන්න පුළුවන් දුරකථනයේ සැපීමට අදාළව. හරි. ඊට පස්සේ මෙතන අපි ජාල පහසුකම් සපයනවා මාස කීයක්ද? 3/31 වෙනකොට 2023 3/31 වෙනකොට 2023 3/31 වෙනකොට මාස 6ක් අර ජාල පහසුකම් සපයන. එහෙනම් මාස 6කට අදාළව අපිට එතන අය බාරෙත් හඳුනාගත්ත හැකියි. ඒතකොට දැන් මේක කොහොමද වෙන්නේ? මෙන්න මෙහෙමයි. අපිට බලන්න ඕන මෙන්න මෙහෙම. අපි පැකේජයක් විතර ගත්තාම අපිට හම්බෙන්නේ උක 600ට. වෙන වෙනම ගත්තොත් 800. එහෙනම් එක එකේ වට්ටම අඩු කරුවට පස්සේ හඳුනාගත යුතු අයභාරය කීයද කියලා හොයන්න. එක එකේ අයභාරයෙන් අපි වැඩි කරමු. එක එකේ අපේ වටිනාකම වෙළඳපොළ වටිනාකම අර දුරකථනයේ සැපීම සම්බන්ධයෙන් වෙළඳපොළ වටිනාකම කීයද? 500නේ. එහෙනම් ඒ දුරකථනයේ සැපීම සම්බන්ධයෙන් අපිට හඳුනා ගන්න පුළුවන් ආදායම කීයද කියලා හොයන්නේ කොහොමද? 600 තමයි අපේ පැකේජයේ අගේ. ඒක වෙන වෙනම ගත්තොත් අපිට කීයක් එනවද? 800ක් එනවා. ඒතර මෙතන 200ක වට්ටම තියෙනවනේ. ඒ වට්ටම එකින් එකේ ආයභාරයෙන් අපි අඩු කර ගන්න ඕන සමානුපාතිකව. එහෙනම් 600 800න් බෙදලා 500න් වැඩි කරන්න. ඒතර කීයද එන්නේ? 375යි. එහෙනම් අර දුරකථනයේ සැපීම කියන එක අපිට අයභාරය කියලා හඳුනාගත්ත හැකි 375ක් නේ. 375. ඒතර ජාල පහසුකම් සපයනවනේ. ඒ ජාල පහසුකම් හඳුනගන්නේ කොහොමද? ජාල පහසුකම් කොච්චරද කියලා හඳුනගන්නේ. ඒකෙත් අර මුළු වෙන වෙනම අපි පැකේජ් විදිහට ගත්තාම 600යි. වෙන වෙනම ගත්තොත් 800ක් යනවා. ඒතර වට්ටම තියෙනවා 200ක්. ඒ වට්ටම 200 අර මේ සම්පූර්ණ ගිවිසුමට සමානුපාතිකව තමයි යන්න ඕනේ කාර්ය සාධන බැඳීම් වලට. ඉතින් මෙතන ඉෂ්ට කරන කාර්ය සාධන බැඳීම් මාස 6ක්. මාසයකට අපි හඳුන ගන්නවා 25ක්. එහෙනම් මාස 6ට කීයද? 150ක්. එහෙනම් මේක 150න් වැඩි කරන්න. එහෙනම් 150න් වැඩි කරොත් කීයද එන්නේ? 112යි. 0.5යි. එහෙනම් පුතා මෙන්න අයභාරය කියලා අපි හඳුන ගන්නවා දුරකථන සැපීම වෙනුවෙන් 375. 500ක් හඳුන ගන්න නෙවෙයි 500 හඳුන ගන්න වෙන වෙනම ගත්තොත් අපි පැකේජ්නේ ගත්තේ. ඒතර ඒකේ වට්ටම අයින් කළා තමයි ගත්තේ 375යි. ජාල සැපීමට අදාළව 112.5යි. ඒතර මේ දෙක එකතු කරවම එනවා පුතා 487යි 500යි. 487යි 500යි. මොකද අග බින්දුන අයින් කළා අපි ගාන හැදුවේ. එහෙනම් 18 උත්තරේ අංක 2 487යි 500යි. හැබැයි අපිට මේ වෙනුවෙන් හම්බුණා ඔක්කොම කීයද මේ වෙනකොට? මෙන්න මෙදා හම්බුණා අපිට සම්පූර්ණ ගානම. අපිට සම්පූර්ණ ගානම හම්බුණා 487යි 500යි තමයි අපි ආයභාරය කියලා හඳුන ගන්න ඕනේ මෙදාට.
හැබැයි අපිට සම්පූර්ණ ගාණම හම්බුණා කීයද? 600ක් නේ? ලක්ෂ 6ක්. එහෙනම් එකෙන් අයින් කරන්න ඉතුරු ටික. එතකොට අපිට උපයපු නැති අය බාරේ අපිට හම්බෙලා හැබැයි තාම ඒක උපයලා නැහැ. කොච්චරද? 112.5ක්. ඒ කියන්නේ 1,12,500ක්. එහෙනම් 19 උත්තරේ අංක 1. 1,12,500යි. 1,12,500යි. ඊට පස්සේ ඊළඟට 20 SLFRS 16 කල්බොදු ප්‍රමිතියට අදාළව පහත කවර ප්‍රකාශ නිවැරදි වේද කියලා අහනවා. කල්බොදු පොලිය හේතුවෙන් කල්බොදු වගකීමේ ධාරණ වටිනාකම ඉහළ යන අතර ඔව් කල්බොදු වාරිකයේ ගෙවීම මගින් කල්බොදු වගකීමේ ධාරණ වටිනාකම් පහළ යයි. ඔව් හරි. ඒ ප්‍රකාශය හරි ප්‍රකාශයක්. කල්බොදු කාල සීමා අවසානයේ වත්කමේ අයිතිය කල්බොදු ගැනුම්කරුට මාරු වේ නම් වත්කමේ ඵලදායී ජීව කාලය හෝ කල්බොදු කාලය යන දෙකෙන් අඩු වගේට වත්කම ශේකල යුතු නැහැ. කල්බොදු ගැනුම්කරුට හම්බ වෙන්නේ නැත්නම් තමයි එහෙම කරන්න ඕනේ. කල්බොදු ගැනුම්කරුට හම්බ වෙන්නේ නැත්නම් ඒක නිසා ඒක හරියන්නේ ඒක අසත්‍ය ප්‍රකාශයක්. C කල්බොදු වගකීමේ මූලික මිනුම් කරන වටිනාකම හෙවත් කල්බොදු වාරික ගෙවීම් වල වර්තමාන අගය භාවිත අයිතිය සහිත වත්කමේ පිරිවැයට ඇතුළත් ඔව් වත්කමේ පිරිවැයට මූලික ගෙවීම ඍජු පිරිවැය කල්බොදු වගකීම අයිති වෙනවා. එහෙනම් C ප්‍රකාශෙත් හරි. එහෙනම් උත්තරේ පුතා අංක 3 A හා C. ප්‍රශ්නාංක 21 සිට 31 ප්‍රශ්න වලට නිවැරදි හෝ වඩාත් ගැළපෙන පිළිතුර ඊට ඉදිරියෙන් ඇති තිත්තිරි මත ලියා දක්වන්න. 21 පොදු පරමාර්ථ මූල්‍ය ප්‍රකාශන සම්බන්ධයෙන් පහත ප්‍රකාශ සත්‍යද අසත්‍යද යන්න දක්වන්න. පොදු පරමාර්ථ මූල්‍ය ප්‍රකාශන මගින් අතීත හා පුරෝකතන නෑනේ පුතා. ඒක නිසා ප්‍රකාශය අසත්‍යයි. B පොදු පරමාර්ථ මූල්‍ය ප්‍රකාශන සීමිත පොදු සමාගම් වල නෛතික අවශ්‍යතාවයකෝ සත්‍යයි. පොදු පරමාර්ථ මූල්‍ය ප්‍රකාශන පිළිල කිරීමේ පදනම් වන උපකල්පනය අඛණ්ඩ පැවැත්ම වේ. ඔව් පදනම් උපකල්පනය අඛණ්ඩ පැවැත්ම ඒක හරි සත්‍යයි. පොදු පරමාර්ථ මූල්‍ය ප්‍රකාශන පරිශීලනය කළ හැක්කේ ව්‍යාපාරයේ බාහිර පාර්ශ්වන පමණි. අසත්‍යයි නෑ. ඇල්මැති සියලු පාර්ශ්වයන්ට පරිශීලනය කරන්න පුළුවන්. ඒ නිසා අසත්‍යයි සත්‍යයි අසත්‍යයි. 22 හවුල් ව්‍යාපාරයක පහත එක්කෙක් ගිනුම අයත් වන ගිනුම් කරන මූලිකාංගය සඳහන් කරන්න. ජංගම ගිනුම හිමිකම් ගිනුමක්. කීර්තිනාම ගිනුම වත්කම් ගිනුමක්. හවුල්කරුවන්ගේ සැපියූ ණය ගිනුම වගකීම් ගිනුමක් අපිට ව්‍යාපාරයට. හවුල්කරුවන් සැපියූ ණය සඳහා පොලි වියදමක් ව්‍යාපාරයට. හිමිකමක් වත්කමක් ණය ගිනුම වගකීමක් පොලිය වියදමක්. ඊට පස්සේ 23 ප්‍රවාහන සේවා සැපීමේ නිරත එක්තරා ව්‍යාපාරයකට අදාළව පහත් තොරතුරු සපයා ඇත කියලා ඔබට තොරතුරු ටික දීලා තියෙනවා. දීලා ඉවෙලා ඔබෙන් අහනවා. හරිද? ඔබෙන් අහනවා පුතා මොකද්ද? ලාබලා ප්‍රකාශනයේ හඳුනාගත යුතු සේවා ආදායම. සහ ඊට පස්සේ අහනවා මේ ප්‍රශ්නෙම ආයන්නේ මෙතන භාවිතා වෙන සංකල්ප දෙකක් නේ. right. මෙන්න අපි ආදායම් ගිණුම මෙහෙම ගහගත්තා. 4යි එක දිනට ලැබිය යුතු සේවා සැපියුම් ආදායම ලැබිය යුතුයි නම් ආදායමක් අපිට වත්කමක්. ඒක ගිණුමේ හරට දා ගන්නවා අපි. ආරම්භක දිනට ලැබිය යුතුයි නම් ආරම්භක දිනට ආදායමක් ලැබිය යුතුයි නම් වත්කමක්. ඒක හරට දා ගන්න. කලින් ලද ආදායම අපිට වගකීමක්. එහෙනම් අපි ශේෂය කියලා බැරට එන්න ඕන කලින් ලද ආදායම. වගකීමක්. ඊට පස්සේ මුදලින් ලද සේවා සැපියුම් ආදායම. මුදලින් ලද සල්ලි වලින් ලැබිච්ච ගාන කන පැලෙන්න දීලා තියෙන පුතා මේ ටිකේ එකතුව. කීයද? ඔක්කොම ඒ ටිකේ එකතුව ගත්තොත් 28000යි 1,20,000යි 10,000යි. 21 22 වර්ෂයේ වෙනුවෙන් 22 23 අපි කතා කරන වර්ෂයේ වෙනුවෙන් ඉදිරි වර්ෂයේ වෙනුවෙන් හම්බෙලා 23 24 වෙනුවෙන් ඔක්කොම 1,58,000ක් හම්බෙලා ඒක මෙන්න 1,58,000ක් බැර වෙනවා මුදල් කියලා. ඊට පස්සේ
ඒ ලැබිච්ච එක ආස්ති තියෙනවා ඉදිරි වර්ෂෙට ලැබිච්ච. ඒ ඉදිරි වර්ෂෙට ලැබිච්ච තමයි 23 24 වර්ෂෙ වෙනුවේ. අපි 2023 3යි 31 දිනෙන් අවසන් වර්ෂනේ කතා කරන්නේ. එතකොට ඊළඟ වර්ෂ තමයි 23 24. එතකොට වැඩිපුර ලැබිච්ච එක පාගේ කියලා හරට එන්න ඕන. මොකද ඒක අපිට වගකීමක්. එතකොට තමයි ඊගේ කියලා එක බැරට යන්නේ වගකීමක් විදියට. අර අවසාන ඊළඟ අවුරුද්දට ලැබිච්ච ආදායම අපිට වගකීමක්. ඒක පාගේ කියලා හරට යනවා. එතකොට තමයි ඊගේ කියලා බැරට යන්නේ. හරිද? ඊගේ කියලා බැරට යන්නේ එතකොට. අවසාන දිනට ලැබිය යුතු සේවා ආදායම් නොමැත පාගේ කියලා බැරට නැහැලු. එහෙනම් පුතා දැන් ඔයා මේක සුළු කරලා මෙහෙට අරගෙන වෙනස ගන්න ලාලා කියලා. ඒක තමයි අපි ආදායම් ප්‍රකාශයේ ආදායම කියලා හඳුනා ගන්න ඕනේ. ඒතර සුළු කෙරුවාම එනවා පුතා මෙතන 1,73,000යි 1,73,000යි වෙනස එනවා 1,35,000ක් නේ. 1,35,000ක්. උත්තරේ වෙන්න ඕන අයන්නට 1,35,000. ආදායම හඳුනා ගන්න පදනම් වෙනවා මෙතන උපජිත සංකල්පය එකක්. අනිත් එක උපලබ්ධි සංකල්පය. උපලබ්ධි සංකල්පය සහ උපජිත සංකල්පයේ ආදායම හඳුනා ගන්නකොට උදව් වෙනවා එතන. එන ආදායම හඳුනාගෙන පදනම් වූ ගිණුම් කරන සංකල්ප දෙකක් ලියන්න කියනවා උපජිත සංකල්පයේ උපලබ්ධි සංකල්පය. right. ඊට පස්සේ අපි යනවා 24 වෙනි ප්‍රශ්නෙට. තිරිණ විසින් 2023 3.1 දින වෙළඳ ව්‍යාපාරයක් ආරම්භ කරන ලද අතර 15% වැට් සඳහා ලියාපදිංචි වී ඇත. ව්‍යාපාරයේ සියලු ගැනුම් විකුණුම් ණය පදනම මත සිදු කරනවා කියලා ඔයාලට ඔක්කොම ටික දීලා ඔබෙන් අහනවා පහත් දෑ ආපසු උන්ජේනලේ එකතුව ලෙජරේ පිටපත් කිරීමේ දීත්ව සටහන. ඒක ඔබ හොඳට දන්නවා. ආපසු උන්ජේනලේ තොරතුරු ලෙජරේට දාන දීත්ව සටහන මතක නැත්නම් විකුණුම් ජේනලේ දීත්ව සටහන මතක තියාගන්න. ඒකේ අනිත් පැත්ත විකුණුම් වෙනකොට කියන්නේ ආපසු එවුන් කියලා එච්චරයි. අපි වෙළඳ භාණ්ඩ ණයට විකුණුවාම දීත්ව සටහන වෙළඳ ලැබී යුතු පාලන ගිණුම හර විකුණුම් ගිණුම බැර වැට් අගෙන් වැට් පාලන ගිණුම බැර. ආපසු එවුවොත් ඒකේ අනිත් පැත්ත. බැර වෙච්ච විකුණුම් ගිණුම හර වෙන්න ඕනේ. එතකොට කියන්නේ ආපසු එවුන් ගිණුම කියලා. විකුණනකොට බැර වෙච්ච වැට් පාලන ගිණුම ආපසු එනකොට හර වෙන්න ඕන. විකුණනකොට හර වෙච්ච වෙළඳ ලැබී යුතු පාලන ගිණුම බැර වෙන්න ඕන. එහෙනම් මෙතන දැන් අපිට කියනවා ආපසු එවුන් ජේනලේ එකතු 23යිනේ. 23යි කියලා කියන්නේ 23000යි. 23000 කියලා කියන්නේ විකුණන්න හිටපු 100ට 15ක වැට් බද්ද ගහලා 115ට විකුණපු වගේ. එහෙනම් 23115ෙන් බෙදලා 100ෙන් වැඩි කෙරුවොත් එනවා පුතා විකුණුම් අගේ 20000යි කියලා. 15ෙන් වැඩි කෙරුවොත් එනවා වැට් අගේ 3000යි කියලා. එහෙනම් දීත්ව සටහන ආපසු එවුන් ගිණුම හර 20000යි. මේවා හරි සරල ප්‍රශ්න. මූලික පොත් හරිම සරලයි. ආපසු එවුන් ගිණුම හර 20000යි. වැට් පාලන ගිණුම හර 3000යි. වෙළඳ ලැබී යුතු පාලන ගිණුම 23000යි. හරිද? ආපසු එවුන් ගිණුම හර 20000යි. වැට් පාලන ගිණුම හර 3000යි. වෙළඳ ලැබී යුතු පාලන ගිණුම බැර 23000යි. right. ඊට පස්සේ ඊළඟට ඔබෙන් අහනවා 3.31 දිනෙන් අවසන් මාසයේ දල ලාභය අහනවා. right. ඉතින් දල ලාභය අපි හොයමු පුතා. දල ලාභය හොයමු මෙන්න මෙහෙම. අපිට දීලා තියෙනවා විකුණුම් ගන්න වෙන්නේ අපිට 500යි කියලානේ. මොකද ওই 575 කියන්නේ වැට් එක්කනේ. අපෙන් අහන වැට් පාලන කිරීමේ ශේෂිත. ඒක නිසා මම වැට් පාලන කිරීමත් මෙන්න ගහ ගන්නවා. ඒ 575 අස්සේ 500 විකුණුම් 75 වැට්. ඒක බැර කෙරුවා වැට් පාලන කිරීම. කොහොමද එවි? 575 115 බෙදලා 100ෙන් වැඩි කෙරුවා. ඒකට එනවා විකුණුම් 500යි කියලා. 15ෙන් වැඩි කරුවාම වැට් එනවා 75යි කියලා. ගැනුම් 345යිනේ. අපි විකුණුම් පිරිවැය හොයනකොට ආරම්භක තොගයට ගැනුම් එකතු කරනවනේ. ඒතකොට ගැනුම් මෙතන 345 කියන්නේ වැට් එක්ක. එහෙනම් ගැනුම් ගන්න 300යි කියලා. කොහොමද ඒවි? 345 115ෙන් බෙදලා 100ෙන් වැඩි කරුවා ගැනුම් අගේ ගන්න. ඒතකොට ඒකේ වැට් අගේ වැට් පාලන කිරීම හර වෙනවා. ආපසු එවුන් දැන් අපි හෙව්වනේ. ආපසු එවුන් කීයද? 20යි. ඒකේ තියෙන වැට් ගාන 3යි. විකුණුවාම බැරනේ. ආපසු එව්වහම
හර වෙන්න ඕන වැට් පාලන ගිණුම. විකුණුවාම බැර වැට්. ආපසු එව්වහම වැට් හර. නේ? රයිට්. ආපසු යවුම් 46යි. 46 115න් බෙදලා 100න් වැඩි කරන්න. 46 115න් බෙදලා 100න් වැඩි කරුවොත් එනවා පුතා කීයකද 46යි කියලා ආපසු යවුම්. ආපසු යවුම් 40යි. ඒක ඇතුලේ තියෙනවා වැට් 6ක් 15න් වැඩි කරුවොත්. ගන්නකොට හරණි වැට් පාලන කිරීම ආපසු යවනකොට බැර. මාර්තු මාසය තුල මුදලින් ගෙවූ වැට් 10යිලු. මුදල් ගිණුම බැර මේ වැට් පාලන ගිණුම හර. මුදලින් වැට් බදු ගෙවුවාම මුදල් ගිණුම බැර වැට් පාලන ගිණුම හර. මාර්තු අවසාන දවසට ඉතිරි තොගය කීයලුද 25යිලු. අවසාන තොගය 25 මෙන්න වරහන් කෙරුවා. දැන් ඔයාගේ ප්‍රශ්න වලට උත්තර හරි. දැන් මෙතනින් අපිට දලලාභය හෙව්ව හැකි පුතා. මෙතන 300න් මේ 65ක් අඩු වුණාම එනවා 245ද 235 නේ කියන්නකෝ. විකුණුම් පිරිවෙ 235 නේ. ඔළුව තනන්න. හරි. එතන මෙතන 480යි 480න් 235 අඩු නම් කීයද එන්නේ? 245000ද? 245000 එනං දලලාභය. 245000යි දලලාභය. හරිද? අග බින්දුනත් එක්ක කිව්වේ 245000යි දලලාභය. හරිද? මේක සුළු කරලා ගන්න. ඒතකොට වැට් පාලන ගිණුම විශේෂ එනවා. බැර පැත්ත වැඩි. සුළු කරුවාම එනවා මෙතන 81යි 81යි මෙතන වෙනස ගත්තාම එනවා පුතා කීයක්ද 30 23ක් නේ. ඊගේ කියලා 23ක් එනවා. එතකොට බැර ශේෂයක් එන්නේ 23000ක. එහෙනම් පුතා ආයනට උත්තරේ දලලාභයේ 245000යි වැට් පාලන ගිණුම විශේෂයේ 23000ක් බැර. ඊට පස්සේ යනවා 25 වෙනි ප්‍රශ්නෙට. එක්තරා වෙළඳ ව්‍යාපාරයක 2023 3.31 දිනෙන් අවසන් වර්ෂයට අදාළව පහත් තොරතුරු සපයා ඇත. ඔබට තොරතුරු ටික දීලා ඔබෙන් අහනවා ගින්නෙන් විනාශ වූ තොගේ පිරිවැය සහ විකුණුම් පිරිවැය අහන්න. හරිද? රයිට්. බලන්නකෝ දැන් අපිට ණයගෙතියන් ඉලද මුදල්, ණය හිමියන්ට ගෙවූ මුදල්, ණයගෙති ශේෂය වැඩි වීම, ණය හිමි ශේෂය අඩු වීම ඕවා දීලා තියෙනවනේ. අපිට ඉතින් මේ තොගේනේ අවශ්‍ය වෙන්නේ. ඒතර අපිට ආරම්භකයේ තොගේට ගැනුම් එකතු කරලා විකුණනකොට අයින් වෙච්ච තොගේ පිරිවැය අඩු කරලා ඒවටින් කියලා අපිට අවසාන දවසේ ගින්න ඇති වෙන දවසේ තිබ්බ තොගේ හොයාගත්ත හැකි. නමුත් අපිට එහෙම දීලා නැහැ. ඒක නිසා තමයි මේ ණයගෙතිය හරහා අපිට විකුණුම් හොයාගන්න වෙයි. ණය හිමිය හරහා අපිට ගැනුම් හොයාගන්න වෙයි. ඒ ඇසුරින් තමයි අපිට මේ ප්‍රශ්නෙට උත්තර සපයන්න වෙන්නේ. අපි එහෙනම් මේ මොකද ණයගෙතියයි කතානේ දෙන්නේ. ණය හිමියයි කතා දෙන්නේ. තොගේ කතාව ඕන එකට. හරිද? අදාළ කතාවක් නෙමෙයි වෙන කතාවක් නේ දීලා තියෙන්නේ. එහෙනම් අදාළ නැති කතාව අපි අදාළ කරගන්න ඕන. මෙන්න එහෙනම් වෙළඳ ලැබිය යුතු පාලන ගිණුම. මෙන්න වෙළඳ ගෙවිය යුතු පාලන ගිණුම. හරි. වර්ෂය තුල ණයගෙතියන්ගෙන් ලද මුදල් 260000 මුදල් ගිණුම හර වෙළඳ ලැබිය යුතු පාලන ගිණුම බැර. වර්ෂය තුල ණය හිමියන්ට ගෙවපු මුදල් ගිණුම බැර වෙළඳ ගෙවිය යුතු පාලන ගිණුම හර. වර්ෂය තුල ණයගෙති ශේෂයේ වැඩි වීම. ඒ කියන්නේ ආරම්භයේ ශේෂය අපි මෙතනනේ දාන්නේ. අවසාන ශේෂය අපි පාගය කියලා මෙතන දාන්නේ. ආරම්භක ශේෂයට වඩා අවසාන ශේෂයේ වැඩිලු 40කින්. එහෙනම් ආරම්භයේ ශේෂයේ 0යි කියලා දැම්මොත් අවසාන ශේෂය දාන්න ඕන 40000යි කියලා. ඇයි ආරම්භයේ ශේෂයට වඩා අවසාන ශේෂය 40000කින් වැඩි වෙන්නේ? ආරම්භයේ ශේෂය ලක්ෂයයි කියලා දැම්මොත් අවසාන ශේෂය 1,40,000යි කියලා එන්න ඕන. ණය හිමි ශේෂයේ අඩුවීම 30000යි. මේ බලන්න. අපි ආරම්භයේ ණය හිමි ශේෂය දාන්න ඊගේ කියලා බැරට. අවසාන ණය හිමි ශේෂයේ භාගය කියලා හරට දාන්න. අපිට කියනවා ආරම්භක ශේෂයට වඩා අවසාන ශේෂය 30000කින් අඩුයිලු. ඒ කියන්නේ ආරම්භයේ ශේෂයට වඩා අවසාන ශේෂය 30000කින් අඩුයි කියලා කියන්නේ ආරම්භක ශේෂය 30000 නම් අවසාන ශේෂය 0යි. ඇයි 30000කින් අඩු වෙන්නේ නැහැ? ආරම්භයේ ශේෂය ලක්ෂයයි කියලා දැම්මොත් අවසාන ශේෂය 70000යි. ඔබට කැමති වටිනාකම් දෙකක් දාගන්න. ආරම්භක ශේෂයට වඩා අවසාන ශේෂය 30000කින් අඩු වෙන්න ඕන. ව්‍යාපාරයේ සියලු ගැනුම් විකුණුම්
ණය පදනම් මත සිදු කෙරෙන අතර දලලාභයේ විකුණුම් පිරිවැය මත 20%ක්ලු. ආරම්භක දිනට ගබඩාවේ ඉතිරිව පැවිත් තොගේ වටිනාකම 15000ලු. ආවන්නේ නම් ආරම්භක තොගේ 15000යි. ආරම්භක තොගේ 15000යි. දැන් ඔයා මේක සුළු කරලා ගැනුම් හොයාගන්න. මේක සුළු කරලා ගැනුම් හොයාගත්තොත් ගැනුම් එනවා 260ක්. 260000ක් ගැනුම් එනවනේ. එහෙනම් ආරම්භක තොගේට ගැනුම් 260000 එකතු වෙනවා. ආරම්භයේදීව 15000ක තොගය වර්ෂය තුල මිලදී ගත්ත 260000. එහෙනම් ඔක්කොම තොගය කීයක්ද? 275000ක් තියෙනවා. ඔය 275000න් කීයක ඒවා විකුණුවද කියලා හොයන්න ඉස්සලා විකුණුම් අගේ හොයා ගන්න. ඉතින් සුළු කරලා ගන්න විකුණුම් අගේ ලක්ෂ 3යි. හැබැයි මේ විකුණුම් වටිනාකම ලක්ෂ 3 කියන්නේ. මේ ලක්ෂ 3 විකුණුම් වටිනාකම අපි ලකුණු කරලා තියෙන්නේ කොහොමද? ලක්ෂ 3 විකුණුම් වටිනාකම හොයලා තියෙන්නේ කොහොමද? රයිට්. එක්ක දැන් මං ගෙනල්ලා උගාවටම හරිද මම පන්ති කියන්නත් මොකද්ද වගේ. හරිද ඒක ගෑන් ළමෙක් ගෙනල්ලා තියා ගන්න දෙනවා ඌට ළඟට අර උන්ට මෙහෙම බලාගෙන ඉඳපන් කියලා. හරිද. කිල්ලු පැත්තෙන් බලන් ඉන්නවා කවුද කියලා හොයා ගන්න ඕනේ ඉස්සෙල්ලා. හරිද. මෙහෙම කන්නවා කිය බලන් ඉන්නේ හොම. හරි. ඒ කෙලට වැඩක් කරගන්න දෙන්නෙත් නැහැ. රයිට්. අනිත් දවසේ එනකොට තියෙන ගෑන් ළමයි අඹපු පීලිමයක් හරි ටෙඩි බියෙක් හරි මොකෙක් හරි අරගෙන වරෙන් එනකොට යාළුවාට කියන්නේ හරිද? ඌට බල ඉන්න දියන්. හරිද? ඊට පස්සේ ඊළඟට රයිට් දැන් නම් ආයු පැත්තවත් බලන්න ගන්න. අනිත් දැන් ඊට පස්සේ අර පැත්ත බලන්න ගනිත් දන්නේ. දැන් අහගන්න. ඊට පස්සේ දැන් අහගන්න. දැන් මේ විකුණුම් ලක්ෂ 3යි. හරිද? විකුණුම් ලක්ෂ 3යි. හරිද? අහගන්න. ඔය විකුණුම් ලක්ෂ 3 ලකුණු කරලා තියෙන්නේ කොහොමද? පිරිවැය මත 120ක්. ඒතකොට පිරිවැය 100 නම් ඒකට ලාභය 20ක් එකතු කරලා 120ට ලකුණු කරපු වගේ තමයි ඔය ලක්ෂ 3 කියලා කියන්නේ. ලක්ෂ 3 කියලා කියන්නේ පිරිවැය 100ට 20ක ලාභයක් එකතු කරලා 120ට විකුණුම් මිල ලකුණු කරපු වගේ තමයි ලක්ෂ 3 කියලා කියන්නේ. එහෙනම් ලක්ෂ 3 120න් බෙදලා 100න් වැඩි කෙරුවොත් එනවා පුතා මෙතන තියෙන පිරිවැය ගාන කීයද? 250000යි නේ. එහෙනම් 250000ක පිරිවැයව තමයි විකුණලා තියෙන්නේ ලක්ෂ 3ට. අපි ගාව තිබ්බ ආරම්භක තොගේ 15000. ගත්ත 260000. ඒතර ඔක්කොම තියෙනවා 275000. ඒකෙන් 250000ක ඒවා විකුණුවා කියලා කියන්නේ ඉතිරි වෙනවා කීයක තොගද? 25000ක තොග. එහෙනම් ඔබේ ප්‍රශ්නෙට උත්තර එනවා දැන්. ගින්නෙන් විනාශ වූ තොගේ පිරිවැය 25000යි. විකුණුම් පිරිවැය 250000යි. right විකුණුම් පිරිවැය 250000යි. ඊට පස්සේ 26 එක්තරා ව්‍යාපාරික 2023 3.31 දිනට පිළියෙල කරන ලද ශේෂ පිරිස්සුමෙන් පහත් තොරතුරු පුටා ගන්නා ලදී කියලා ඔබට විකුණුම් සහ විකුණුම් පිරිවැය දීලා තියෙනවා. වර්ෂයේ ගිණුම් ප්‍රකාශන පිළිල කිරීමේදී 10000ක් ගැනුම් ඉන්වොයිසියක් ගිණුම් පොත් තුළ දෙවරක් සටහන් වී ඇත. හරිද? ගිණුම් පොත් තුළ දෙවරක් සටහන් වෙලා. ඔබෙන් අහනවා අවසාන තොගයේ ගණනය කර ඇත්තේ තොග වාර්තා මත පදනම්ව නම් ඉහත වරද නිවැරදි කිරීමෙන් පසු දලලාභයේ කොපමණද කියලා. මේ බලන්න. විකුණුම් 280000 විකුණුම් පිරිවැය 1,75,000යි අහගන්න කතාව. විකුණුම් පිරිවැය 1,75,000යි. දැන් ඔයාලට කියනවා මේ විකුණුම් පිරිවැය ගණනය කරනකොට අපි ගැනුම් ගන්නවා. ගැනුම් එකතු කරනවා අවසාන තුගිය අඩු කරනවා. එතකොට මේ 10000ක ගැනුම් ඉන්වොයිසිය ගිණුම් වලට දෙවරක් සටහන් වුණා කියලා කියන්නේ ගැනුම් තියෙන්නේ 10000ක් වැඩියේ. තොගේ තියෙන්නේ වාර්තා වලට අනුව නම් වාර්තාවලත් මේ 10000 තොගේ දෙපාරක් ගිහිල්ලා අවසාන තොගේ තියෙන්නේ 10000ක් වැඩියේ. ඒතර ගැනුම් තියෙන්නේ 10000ක් වැඩියේ.
අවසාන තොගයේ තියෙන්නේ 10000ක් වැඩියෙන් තොග වාර්තා වලට අනුව නම් තියෙන්නේ. අපි ඉස්සෙල්ලාම අහන්නේ වාර්තා වලට අනුවනේ. එහෙනම් ඔබෙන් අහනවා අවසාන තොගයේ ගණනය කර ඇත්තේ තොග වාර්තා මත පදනම් වන ඉහත වර්ධ නිවැරදි කිරීමෙන් පසු දලලාභය. එහෙනම් ගැණුම් වලින් 10000ක් අඩු කරන්න ඕන. ගැණුම් වලින් 10000ක් අඩු කරනකොට විකුණුම් පිරිවැය 10000ක් කියන්නේ. දැන් නිවැරදි කරනකොට ගැණුම් වල දෙපාරක් ගියා නේද? එහෙනම් ගැණුම් වල දෙපාරක් ගියා නම් එකපාරක් අයින් කරනකොට ගැණුම් 10000ක් අඩු වෙනවා කියන්නේ විකුණුම් පිරිවැය 10000ක් අඩු වෙනවා. විකුණුම් පිරිවැය 10000ක් අඩු වෙනවා. ඒ වගේම අවසාන තොගිනුත් මොකද කරන්න ඕනේ? 10000ක් අඩු කරන්න ඕන. අවසාන තොගයෙන් 10000ක් අඩු වෙනවා කියන්නේ අවසාන තොගිය අඩු වෙනවා. අවසාන තොගිය අඩු වෙනකොට විකුණුම් පිරිවැය වැඩි වෙනවා. අවසාන තොගිය අඩු කරනකොට විකුණුම් පිරිවැය වැඩි වෙනවා. ඒ විකුණුම් පිරිවැය ගණනය කරනකොට අවසාන තොගිය අඩු කරනවනේ අපි. දැන් අඩු වෙන එක අඩු වෙනවා කියන්නේ විකුණුම් පිරිවැය වැඩි වෙනවා. එහෙනම් ඇත්තටම ඒක නිවැරදි කරනකොට වෙන්නේ අවසාන විකුණුම් පිරිවැය අඩු වෙලා වැඩි වෙන එක. ඒ කියන්නේ විකුණුම් පිරිවැය මේ ගානම තමයි. එහෙනම් උත්තරේ එනවා පුතා දලලාභය 1,50,000යි කියලා. ආයනට උත්තරේ දලලාභය 1,50,000යි. දලලාභය 1,50,000යි. ආයන්න අවසාන තොගයේ ගණනය කර ඇත්තේ භෞතික වන ඉහත වර්ධ නිවැරදි කිරීමෙන් පසු දලලාභය කොපමණද කියලා අහනවා. භෞතිකෝ නම් ගණනය කරලා තියෙන්නේ මෙන්න මෙහිමයි වෙන්නේ. භෞතිකෝ ගණනය කරලා තියෙනවා නම් මෙන්න වෙන වැඩේ. එතකොට විකුණුම් 2,80,000යි. විකුණුම් පිරිවැය යටතේ විකුණුම් පිරිවැය 1,75,000නේ. දැන් ගැණුම් දෙපාරක්නේ. ගැණුම් දෙපාරක් ගිහලා නම් ගැණුම් වලින් 10000ක් අඩු කරනවා. ගැණුම් අඩු වෙනවා කියන්නේ විකුණුම් පිරිවැය අඩු වෙනවා 10000ක්. ඔන්න විකුණුම් පිරිවැය අඩු කරන්න ඕන 10000ක්. ඒ ගැණුම් දෙපාරක් ගිහලානේ. ගැණුම් ගිනුම දෙපාරක් හර වෙලා තියෙන්නේ 10 දෙකක්. දෙකෙන් එකක් අයින් කරන්න එපානේ. එතකොට ගැණුම් 10000ක් අඩු වෙනවා. ගැණුම් 10000ක් අඩු වෙනවා කියන්නේ විකුණුම් පිරිවැය අඩු වෙනවා. අවසාන තොගයේ කිසි ප්‍රශ්නයක් නැහැ. අවසාන තොගයේ ගණනය කරලා තියෙන්නේ අතින් අල්ලලා බලලා. අතින් අල්ලනකොට අවු වෙන්නේ තියෙන ගානම තමයි. දෙපාරක් ගිනුම් ගත උනායි කියලා අතින් අල්ලනකොට වැඩිපුර අවු වෙන්නේ නැහැ. ආපු ටිකනේ ආවේ 10000ම. එහෙනම් පුතා අවසාන තොගය අවුලා නෑ. එහෙනම් පුතා විකුණුම් පිරිවැය 1,65,000 වෙනවා. එතකොට දලලාභේ 1,15,000 වෙනවා. එහෙනම් නිවැරදි දලලාභය එතකොට එනවා ආයනට 1,15,000යි කියලා. දලලාභය 1,15,000. එහෙනම් ආයනට උත්තරේ 1,50,000යි. ආයනට උත්තරේ 1,15,000යි. 27 එල්කේ 8 ගිණුම් කරන ප්‍රතිපත්තිය ඇස්තුමේන්තු වෙනස් වීම සහ වැරදි ප්‍රමිතියට අනුව පහත ප්‍රකාශ සත්‍යද අසත්‍යද යන දක්වන්නලු. පෙර කාලච්ඡේදවල සිදු වී ඇති වරද නිවැරදි කිරීමේදී ආදායම් හා වියදම් වල ඇති වෙනස් වීම රඳවාගත් ඉපියුම් වලට ගැළපී යුතුය සත්‍යයි. ඔයාට ඉන්නේ නැහැ ඉච්චර. වගකීම් සහතික සඳහා ප්‍රතිපාදන ඇති කිරීම කළමනාකරන විනිශ්චය මත ඇති කරගන්නා ගිණුම් කරන ප්‍රතිපත්තියකි. වගකීම් සහතික සඳහා ප්‍රතිපාදන ඇති කිරීම කළමනාකරන නෑ ගිණුම් කරන ප්‍රතිපත්තියක් නෙමෙයි ඒක ප්‍රතිපාදනයක්. ප්‍රතිපාදනයක් අසත්‍යයි ඒක. වෙළඳ ලැබිය යුතු ශේෂයේ මත හානි කරන අලාභ සඳහා වෙළඳ ලැබිය යුතු ශේෂයේ මත හානි කරන අලාභ සඳහා ඉඩහැරීම ප්‍රමාණය වෙනස් කිරීම ගිණුම් කරන ඇස්තුමේන්තු වල වෙනස් වීම කියෝ සත්‍යයි. තොග මිල කිරීම සඳහා පිරිවැය සූත්‍ර ගිණුම් කරන ප්‍රතිපත්තියක් ලෙස හඳුනා ගනියෝ සත්‍යයි. ඔබට දීලා තියෙන 28 සීමිත නීලගිරි පොදු සමාගමේ 2023 3.31 දිනෙන් අවසන් වර්ෂය සඳහා සකස් කළ මූල්‍ය ප්‍රකාශන 2023 4.25 දින අධ්‍යක්ෂක මණ්ඩලය වෙත යොමු කළ අතර 2023 6.30 දින අධ්‍යක්ෂකවරු විසින් එම මූල්‍ය ප්‍රකාශන අනුමත කරන ලදී. 2023 7.5 දින සමාගමේ වාර්ෂික මහසභා රැස්වීම පැවැත්විය. 2023 3.31 දින සිට 2023 7.15 දක්වා කාලය තුල එම සමාගමේ පහත සිදුවීම් සිදු වී ඇත. එල්කේස් 10 ප්‍රමිතියට අනුව එක් සිදුවීම් මූල්‍ය ප්‍රකාශන වල ගලපයිද නොගලපයිද කියලා අහන්න.
2023 3.31 දිනට පැවති ණයගෙදි වටිනාකමක් වෙනුවෙන් 20000ක හානි කරන අලාභ ඉඩහැරීමක් 4.10 දින බොල් ණය බවට පත් වී ගල්පනවා. 3.31කට හිටපු එක්කෙනෙක් නෙමේ බොල් ණය වෙන්නේ. මූල්‍ය වාර්තා කරන දින පස්විදීමක් විතර අපි ගලපනවා. හරි. හඳුනා ගන්නවා බොල් ණය විදිහට. ගලපයි. ඊළඟ 2023 3.20 දින ආනයනය කරන ලද මෝටර රථයකට අදාළව ගෙවී යුතු රේගු බද්ද 50000ක් බව දක්වමින් 5.20 රේගු හරි කමක් නැහැ. මොකද 3.30කට සාක්ෂි අපේනවනේ. පස්වෙනි වටිනාකම තීරණය කරන්නේ ගලපනවා. සාක්ෂි අපේනවා 3.30කට. ඒක හරි. 2023 3.31 දිනට පැවති තොගේ පිරිවැය ලක්ෂ 3ක් වූ තොගයක් 7.2 බෑ. මොකද අපි 6.30 තමයි අධ්‍යක්ෂකවරු අනුමත කරන්නේ. ඒක නිසා ඒක ගලපන්න බෑ. ඒක මූල්‍ය වාර්තා කරන දින පස්විදීමක් විතර ගන්න බෑ. නොගලපන සිදුවීමක්. D. කොටස් වෙනද පොලේ ආයෝජන වල වැඩිවීමක් අපි නොගලපන සිදුවීමක්. ගලපයි නොගලපනවා. 29 එක්තරා සමාගමක් 2018 4.1 දින 7,50,000ක පිරිවැයකට යන්ත්‍රයක් මිලට ගත් අතර ඒ ඵලදායී ජීව කාලය හා සුන්බුන්නගේ වර්ෂ 10ක් 50,000ක් විය. 2022 4.1 දින සිදු කළ සමාලෝචනයේදී මෙම යන්ත්‍රයේ ඉතිරි ඵලදායී ජීව කාලය වර්ෂ 5ක් බවට සහ සුන්බුන්නගයක් නොමැති බවට උපකල්පනය කරලා හඳුනාගෙන මෙය අනුව LKS 8 ප්‍රමිතියට අනුව ඉහත සිදුවීම ගිණුම් කරන ප්‍රතිපත්තිය වෙනස් වීමක්ද ඇස්තුමේන්තු වෙනස් වීමක්ද කියලා අහනවා. ඇස්තුමේන්තු වෙනස් වීමක් ෂය සම්බන්ධයෙන් තියෙන දේවල් ඇස්තුමේන්තු වෙනස් වීමක්. ඊට පස්සේ ඔබෙන් අහනවා 2023 3.31 දිනට යන්ත්‍රයේ ධාරණ අගය අහනවා නේ. බලමු අපි. අපිට තියෙනවා මෙන්න මෙහෙම පුතා 2018 4.1 7,50,000කට යන්ත්‍රයක් මිලට ගන්නවා. මේ ඵලදායී ජීව කාලය වර්ෂ 10යි. එතකොට නෑ වර්ෂ 10යි සුන්බුන්නගේ 50,000යි කියලා කියනවා. එතකොට 19 20 21 22 2022 4.1 වෙනකොට මේක වර්ෂ 4ක් සේ වෙලා. ඒ කියන්නේ 70 4ක්. ඒ කියන්නේ 2,80,000ක් සේ වෙලා තියෙන්නේ. 2,80,000ක් සේ වෙලා තියෙන්නේ. එතකොට දැන් මෙදාට මේකේ සුද්ධාගේ වෙනවා මේ කීයක්ද 7,50,000න් 2,80,000ක් අඩු කෙරුවාම සුද්ධාගේ එනවා 4,70,000යි කියලා. මින් ඉදිරියට මේකේ සුන්බුන්නගයක් නැහැ කියලා කියනවනේ. මින් ඉදිරියට මේකේ සුන්බුන්නගයක් නැහැලු. ඵලදායී ජීව කාලයේ තව තියෙන්නේ අවුරුදු 5යි. එහෙනම් මින් ඉදිරියට 4,70,000 පහෙන් බෙදෙන්න ඕන. ඒ පහෙන් බෙදුනොත් ඊළඟ වර්ෂයේ ෂේනවා කීයක්ද? 4,70,000 පහෙන් බෙදුනොත් ඒ වර්ෂයේ ෂේනවා 94,000ක් ෂේ වෙනවා. 94,000ක් ෂේ වෙනවා. එහෙනම් දැන් මෙදාට ධාරණ අගය අහන්නේ. ඒ කියන්නේ 2023 3.31 දිනට ධාරණ අගය අහන්නේ. එහෙනම් දැන් වත්කමේ අගේ මෙදාට තිබ්බේ 4,70,000 නේ ධාරණ අගය මේ. ඒ 4,70,000න් මෙදාට තිබ්බේ ධාරණ අගය මේ 94,000 සමුච්චිෂය අඩු වුණාම මේ වර්ෂයේ ෂේ අඩු වුණාම එනවා සුද්ධාගේ මෙදාට ධාරණ අගය එනවා කීයයි කියලාද 3,76,000යි කියලා. හරිද? දැන් මෙදාට ධාරණ අගය හොයාගත්ත 4,70,000යි කියලා. ඒකෙන් මේ වර්ෂයේ ෂේ අයින් කරුවම මෙදාට ධාරණ අගය එනවා 3,76,000යි. උත්තරේ වෙන්න ඕන 3,76,000. 30 වෙනි ප්‍රශ්නේ. 30 වෙනි ප්‍රශ්නේ බලන්න. ඔයාට හරිද 30 වෙනි ප්‍රශ්නේ. තිස්සේ ප්‍රශ්නේ මෙන්න මෙහෙම කියනවා ඔයාට. ඔයාට විස්තර ටික දීලා ඔබෙන් අහනවා ඉස්සෙල්ලම මේක ප්‍රථම ලැබීම් ප්‍රථම නිකුත් කිරීමේ ක්‍රමයට තමයි තොග ගබඩා ලෙජරේ අපි සටහන් කරන්නේ. ඉතිරි තොගේ පිරිවැය අහනවානේ. ඉතිරි තොගේ පිරිවැය මෙහෙම හෙව්වා කිමේ බලන්න. ගත්ත අහගන්න 500ක් ගත්තා ඉස්සෙල් තිබ්බා. ඊට පස්සේ මිලට ගත්ත 300ක්. ඊට පස්සේ ආයි මිලට ගත්ත 200ක්. ඔන්න 500ක් තිබුණා 300ක් ගත්තා ආයි 200ක් ගත්තා. ඒතර ඔක්කොම තියෙන තිබ්බා 1100ක්. ඒකෙන් අපි මොකද කරුවේ? නිෂ්පාදනාගාරයෙන් නිකුත් කරුවා එකපාරක් 600ක්. ආයි නිකුත් කරුවා නිෂ්පාදනාගාරයට 300ක්. එහෙනම් ඉතිරි වෙන්නේ කොච්චරද? 200යි. ඉතිරි වෙන්නේ 200. ආරම්භයේදීව 500ක්. ගත්ත 300ක් ගත්ත 200යි. ඒතර ඔක්කොම 1100යි.
ඒකෙන් 600ක් නිෂ්පාදනාගාරයට නිකුත් කෙරුවා. ආයි නිකුත් කෙරුවා 300ක්. ඒතර ඉතිරි වෙන්නේ කීයද? 200යි. ඒ 200ම ඉතුරු වෙන්නේ අවසානට ගත්ත ඒවයි. ඇයි ඉස්සර ලැබිච්ච ඉස්සර නිකුත් කරනවනේ. ඉස්සර ලැබිච්ච ඉස්සර නිකුත් කරනවා. එහෙනම් මේ ඉතිරි වෙන්නේ අනිවාර්යයෙන්ම අවසානට ලැබිච්චා. එහෙනම් ඔයාලට අවසානට අපි මිනිට අරගෙන තියෙනවා. අවසානට අපි මිනිට අරගෙන තියෙනවා. sorry මෙතන 1000යි නේ. sorry 1000යි. 1000යි මෙතන. එතකොට මෙතන 100යි ඉතිරි වෙන්නේ. ඉතිරි වෙන්නේ 100යි. අපි මිලට අවසානට මිලට අරන් තියෙන්නේ 30 ගානේ 200ක්. එහෙනම් ඔය අවසානට මිලට ගත්තනේ 30 ගානේ 200ක්. අන්න එකෙන් 100ක් තමයි ඉතිරි වෙලා තියෙන්නේ ප්‍රථම ලැබීම ප්‍රථම නිකුත් කිරීමේ අනුව ගත්තොත්. එහෙනම් පුතා අවසාන තුගේ කීයද? 3000යි. අවසාන තුගේ 3000යි. ඊට පස්සේ අහනවා මාසයේ පරිභෝජනය කළ ද්‍රව්‍ය පිරිවැය. මාසයේ පරිභෝජනය කළ ද්‍රව්‍ය පිරිවැය කොහොමද හොයන්නේ දන්නවද? මේ 500න් පරිභෝජනය කෙරුවා. ඒ 500 තියෙන කීය ගානේද? 20 ගාන. කීයද? 10යි. මේ 300න් පරිභෝජනය කෙරුවා. ඒ 300 ගත්තේ කීය ගානේද? 25 ගාන. කීයද? 7500යි. ඇයි ඉතුරුනේ 100නේ? එහෙනම් අවසානට ගත්ත 200ක් අන්නේ 200න් 100ක් තමයි පරිභෝජනය කරන්නේ 30 ගාන. කීයද? 3000යි. එහෙනම් පරිභෝජනය කරපු ගාන කීයද? 20500ක් තමයි පරිභෝජනය කරලා තියෙන්නේ. පරිභෝජනය කළ ද්‍රව්‍ය පිරිවැය 20500යි. ඔබෙන් අහනවා ඊළඟ ප්‍රශ්නේ. මාසයේ අවසානයේ මුළු නිෂ්පාදන පිරිවැය පරිභෝජනය කළ ද්‍රව්‍ය පිරිවැය 20500ට එකතු කරන්න ඍජු වැටුප් 25000. එකතු කරන්න නිෂ්පාදන පොදුකාර්ය පිරිවැය 12000. අන්න එතකොට මුළු නිෂ්පාදන පිරිවැය පරිභෝජනය කළ ද්‍රව්‍ය පිරිවැයට ඒ කියන්නේ ඍජු ද්‍රව්‍ය ඒකට ඍජු ශ්‍රමය සහ නිෂ්පාදන පොදුකාර්ය එකතු කරුවාම එනවා මුළු නිෂ්පාදන පිරිවැය 57500යි කියලා. 57500. එහෙනම් ඉතිරි තොගේ පිරිවැය 3000යි පරිභෝජනය කළ ද්‍රව්‍ය පිරිවැය 20500යි නිෂ්පාදන මුළු නිෂ්පාදන පිරිවැය 57500යි. 57500යි. right එහෙනම්